සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම හැමෝම මගේ YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජෙනරේටර් පාඩම. ඉතින් ජෙනරේටර් පාඩමේ පළවෙනි කොටස මම ඔයගොල්ලන්ට සතියක් වගේ ඇතුළත ඉස්සෙල්ලා ලබා දුන්නා. ඊට පස්සේ මම දැන් දෙවෙනි පාඩම තමයි මේ කොටසෙන් ඔයගොල්ලන්ට දෙන්නේ. ඉතින් මේ ජෙනරේටර් පාඩම දෙනකොට දැන් ඕගොල්ලෝ කම්පැනි එක වැඩ කරන අය වෙන්න පුළුවන්. සමහරක් විට ඕගොල්ලෝ ඉගෙන ගන්න අය වෙන්න පුළුවන්. හැබැයි දැන් කම්පැනි එක වැඩ කරන අයට මගේ මේ වීඩියෝ එක බලනකොට හරි කියලා තේරෙනවා. හැබැයි ඒගොල්ලන්ට පළවෙනි එකේ වීඩියෝ එක බලනකොට ඒගොල්ලන්ට හිතා ගන්න බෑ මෙහෙම දෙයක් දන්නෙත් නෑ, මෙහෙම දෙයක් දැකලවත් නෑ, හම්බෙලත් නෑ, එහෙම දෙයක්. දැන් ටෙක් වල ඉන්න අයට පළවෙනි එකේ වීඩියෝ එක බලනකොට අපිට මේවා කියලා දෙනවා කියලා ඒගොල්ලෝ හිතනවා. දැන් මම දෙවෙනි වීඩියෝ එක කරනකොට ඒගොල්ලෝ දන්නේ මෙහෙම දේවල් ඇත්තටම ෆීල්ඩ් එකේ තියනවාද කියලා. ඉතින් මෙන්න මේ කතාවක් තියෙනවා. ඉතින් දැන් මම කියන්නේ ඕගොල්ලෝ කොහේ හරි ටෙක්නිකල් කොලෙජ් එකක ඉවර වෙනකොට ටෙක්නිකල් කොලෙජ් එකේ උගන්වන්නේ ඒ විෂය නිර්දේශය විතරයි. එතන ඉන්න ගුරුවරු ඕගොල්ලන්ට තියෙන සම්පූර්ණයෙන්ම දැන් ඔය ඉලෙක්ට්‍රිකල් වල නොලෙජ් එක ඒගොල්ලන්ට තියෙනවා. ඒගොල්ලන්ට ඒ දැනුම තියෙනවා. හැබැයි ඒගොල්ලන්ට උගන්වන්න වෙන්නේ NVQ 4 හරි 5 හරි 3 හරි. ඉතින් මේවට අවශ්‍ය අර සිලබස් එකේ තියෙන දැනුම විතරයි ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න වෙන්නේ. ඉතින් අර ඒක නිසා අර ඒ කාලේට තියෙන ලේටස් මේ කියන්නේ මුලින්ම ඇහිලා තියෙන මුලින්ම කියන්නේ දැන් අර වර්තමාන වෙනකොට අන්තිමටම ආපු දැනුම ඒගොල්ලන්ට ඕගොල්ලන්ගේ සිලබස් එකත් එක්ක දෙන්න හැටියක් නැහැ. මොකද එහෙම දුන්නොත් එහෙම ඕගොල්ලෝ හැම කෙනෙක්ම අනා ගන්නවා. ඉතින් ඒකෙ හින්දා තමයි එක සිලබස් එකක් හදලා ඒ සිලබස් එක විතරක් කවර් කරන්නේ. ඉතින් ඕගොල්ලෝ ජොබ් ෆීල්ඩ් එකට ගියාට පස්සේ ඒ ජොබ් ෆීල්ඩ් එකේ කොහොමද මේ දේවල් තියෙන්නේ, ඊට පස්සේ මේ දේවල් වැඩ කරන්නේ කොහොමද කියන දේ මම ඕගොල්ලන්ට මගේ YouTube නාලිකාව තුළින් උගන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් අදමයි තියෙන්නේ ජෙනරේටර් පාඩම. මේ ජෙනරේටර් පාඩමේ දැන් දෙවෙනි කොටස තමයි අද කතා කරන්නේ. මම මේකෙදි කතා කරනවා සාමාන්‍යයෙන් පවර් ජෙනරේට් වෙන්නේ කොහොමද ඒ වගේ කොටස් ගැන. හැබැයි ජෙනරේටර් පාඩම මම මෙතනින් නවත්තන්නේ නැහැ. මේ ජෙනරේටර් පාඩමෙන් මම අරගෙන යනවා ඕගොල්ලන්ගේ එන්ජින් එකට. මේ එන්ජින් එකක් කොහොමද වැඩ කරන්නේ? එන්ජින් එකේ ක්‍රියාවලිය මොකක්ද? එන්ජින් එකේ ඒව ස්ටාර්ට් වෙන්නේ කොහොමද? මේ හැම දෙයක්ම. මොකද ජෙනරේටර් කියන කොටසක් විතරක් නෙමෙයි ඉලෙක්ට්‍රිකල් කියන ෆීල්ඩ් එකට අයිති වෙන්නේ, ඔටෝමොබයිල් කොටසත් අයිති වෙනවා. ඔටෝමොබයිල් කොටස අයිති වෙනවා කියන්නේ ඔතන තියෙන ජෙනරේටරේ වැඩ කටයුතු ඒ හැම දෙයක්ම ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකටත් අයිති. මොකද ජෙනරේටර් මොකක් හරි වුණාම මොකක් හරි දෙයක් වුණාම ඔටෝමොබයිල් සෙක්ෂන් එකෙන් ගෙන්නන්නේ. ඊට පස්සේ ඉලෙක්ට්‍රිකල් අය විතරයි, ඔටෝමොබයිල් අය විතරයි. එහෙම කතාවක් නැහැ. කෙලින්ම ජෙනරේටර් මොකක් හරි වුණාම කෙලින්ම කතා කරන්නේ ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකේ අයට විතරයි. ඉතින් මන් දන්නේ වෙන කම්පැනි වල වෙනවද කියලා. මම ඉස්සෙල්ලා වැඩ කරපු ආයතන වල නම් කෙලින්ම කතා කරන්නේ ඉලෙක්ට්‍රිකල් සෙක්ෂන් එකට විතරයි. ඉතින් ඉලෙක්ට්‍රිකල් සෙක්ෂන් එකෙන් ගිහිලිවෙලා එතන තියෙන වැඩ කටයුතු ඔක්කොම ටික කරන්න ඕනේ. ඒක එන්ජින් එකේ ලෙඩක් ඒවා, ජෙනරේටරේ ලෙඩක් ඒවා මොකක් වුණත් අපි ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකේ ඉන්න අය වශයෙන් ගිහිල්ලා වැඩ කරන්න ඕනේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට අන්න ඒ දැනුමත් මේ එන්ජින් එකක් කොහොමද ඒ වලින් අපිට හදාගන්නේ කොහොමද, ඒවයි මොනවද වෙන්නේ කාර්යය, මෙන්න මේ කතාවල් ටික මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට පාර්ට් 3 4 5 මෙන්න මේ විදිහට පාඩම් මාලාවල් දිගටම ඉස්සරහට එනවා. ඊට පස්සේ දැන් නියුමැටික් ටික පටන් ගන්න ඕනේ, PLC ටික පටන් ගන්න ඕනේ. මොකද දැන් ප්‍රැක්ටිකල් එක්සෑම් එක ළඟ එනවා NVQ 4 වලට. ඉතින් ගොඩක් අය අහනවා. ඉතින් කරගන්න මට වෙලාවක් නැහැ. මට තියෙන වෙලාවෙන් මම උපරිම විදිහට ඕගොල්ලන්ට මේ උදව් ටික කරන්න. ඉතින් පළවෙනි පාඩමේ අපි මේ දැන් දෙවෙනි කොටස යන්නේ. AC
AC ජෙනරේටර්. ඉතින් මේක තමයි අපේ පාඩම. අපේ පාඩමේ අපි අද කතා කරන්නේ AC ජෙනරේටර් ගැන. අපි DC ජෙනරේටර් වැඩක් නැහැ. අපි දැන් කතා කරන්නේ AC ජෙනරේටර් ගැන. මම DC වලයි AC වලයි සම්පූර්ණ සිද්ධාන්තය ඔයගලන්ට කිව්වා. මෙතනින් එහාට අපිට වැදගත්කමක් තියෙන AC ජෙනරේටර් විතරයි. ඉතින් මම AC ජෙනරේටර් ගැන කියලා දෙන්නම්. මේකෙන් ඔයගලන්ට කියනකොට ඔයගලන්ට DC ජෙනරේටර් මොන වගේද කියලා හිතා ගන්න පුළුවන්. මම ඒකත් පැහැදිලි කරගෙන යන්නම් මට පුළුවන් ආකාරයට. හරි. පළවෙනි ක්‍රමය දැම පළවෙනි වීඩියෝ එක දානකොට එක මල්ලි කෙනෙක් මයෙන් ඇහුවා අපිට මේ කමියුටේටර් වලින් සප්ලයි ගන්නවද දෙනවද කියන කතාව ඇහුවා. ඉතින් DC වලයි AC වලයි වෙනකොට ඕක කොටස් දෙකක් වෙනවා. දැන් DC වලින් අපිට කමියුටේටර් වලින් අවුට් ගන්න පුළුවන්. මම ඒකේ සරලවම මං පළවෙනි වීඩියෝ එකේ කිව්වා ඒක සරල ධාරාවක් එන්නේ තනි කෙලින් ඉරක් අපිට ලබා ගන්න කමියුටේටර් සිග්මන්ට් ගන්න වැඩි කරලා වෙලා පුළුවන් කියලා මං කිව්වා. ඊට පස්සේ ඒ කියන්නේ අර වීඩියෝ අර අතරමැද්දෙන් බලන්න එපා. සාමාන්‍යයෙන් වීඩියෝ එක බලනවා නම් එක දිගටම බලන්න. අතරමැද්දෙන් බැලුවහම ওই පටලවිලි ඔක්කොම ටික තියෙනවා. සාමාන්‍යයෙන් මගේ දෙනම් මම ඔක්කොම ටික ඔයගලන්ට කියන්නේ යනවා. ඉතින් දැන් ওই AC කතන්දරේදී දැන් මම DC වල කිව්වේ පර්මනන්ට් මැග්නට් තිබ්බොන්නේ. දැන් පර්මනන්ට් මැග්නට් තිබ්බොත් අපිට DC අවුට්පුට් එකක් එළියට ගන්න පුළුවන්. ඒ කියන්නේ සරලවම කිව්වොත් ඕගොල්ලෝ බුදුරස් මාලාව කරකවන්න දාන මෝටර එක තියෙනවා. පොඩි කාලේ බුදුරස් මාලාව කරකවන්න දාන මෝටර එක. ඉතින් මේ මෝටරේ අපි මොකක් හරි බම්පරයක් අරගෙන කරකවන ගමන් පිටිපස්සට LED එක සම්බන්ධ කරොත් හරි ඇග්‍රෙගේට් එක සම්බන්ධ වූාට පසු ඕගොල්ලන්ට LED බල්බ් පත් වෙනවා පේනවා. කියන්නේ අතින් හරි භ්‍රමණය කරනකොට පත් වෙනවා පේනවා. ඉතින් ඒක වෙන්නේ ඒ බ්‍රෂ් එක කම්පියුටර් සමග ගෑවෙන හින්දා. ඒකේ බ්‍රෂ් එකක් කියලා මේ කොප තහඩු දෙකක් ගෑවෙන්නේ. ඉතින් ඒ වගේම තමයි දැන් අපි AC නම් මෙන්න මේ ක්‍රම දෙක තමයි තියෙන්නේ. මේ ක්‍රම දෙක අතර වෙන ක්‍රමයක් නැහැ. AC අවුට් එළියට ගන්න පුළුවන් ක්‍රම. මේ පළවෙනි ක්‍රමේදී පළවෙනි ක්‍රමයේදී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. මෙතනින් තියෙනවා north south permanent magnet දෙක. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් shaft එකක්. shaft එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් permanent magnet එක බලා ගන්න පුළුවන්. මම PM කියලා දාන්නම්. මේකත් මම permanent magnet කියලා දාන්නම්. දැන් පළවෙනි ක්‍රමයේදී ඊට පස්සේ දැන් මම මේ AC එකන්නේ අවුට් කරගන්න ඕනේ. මේ AC එක අවුට් කරගන්නකොට මේ වගේ එකක මම අර කලින් DC කතන්දරේ කිව්වොත් මෙතන මම කම්පියුටර් එකක් දාගන්නවා. කම්පියුටර් එකක් දාලා මම මේ පැත්තෙන් අරන් ඇහිලා මෙන්න මෙහෙම අරන් ඇහිලා මෙතනින් දෙනවා. එතකොට මෙතනින් බ්‍රෂ් එකකින් ගෑවෙනවා මෙහෙම. එතකොට ඔයගලන්ට හම්බ වෙන්නේ DC අවුට් එකක්. DC අවුට් එකක් හම්බ වෙනවා. මොකද කම්පියුටර් සෙග්මන්ට් එක එකම ආකාරයට තමයි ගෑවෙන්නේ. එතකොට අපිට මේ කම්පියුටර් එකකින් AC එකක් ගන්න බෑ. මොකද දැන් මේ කම්පියුටරේට දැම්මොත් මෙහෙම සංඛ්‍යාත පරාසය තියෙනකොට මෙන්න මෙහෙම යන්නේ. තනි කෙලින් ඉරක් යන්නේ. මේ ඉර තනි කෙලින්ම දැන් මෙතන සිග්මන්ට් ගානයි මෙතන වයින්ඩින් ගාන වැඩි වෙන මේ ඉර තනි කෙලින් වෙනවා. ඊට පස්සේ තව කැපැසිටර් අපි ඕවට භාවිතා කරනවා. ඒ වගේ දෙයක් කරලා තව මේ ඉර
ස්මූත් කරගන්න පුළුවන්. ඒ ආකාර තියෙනවා. ඒව ගැන මම ඉස්සරහට ඔයගොල්ලන්ට කියලා දෙන්න. දැන් අපිට ආවේ තනි කෙලින් ඉරන්නේ. දැන් ඒ තනි කෙලින් ඉර නෙමෙයි අපිට ඕනේ කාලයත් සමග වෙනස් වෙන සංඛ්‍යාතයක් ඕනේ. මෙන්න මේ වගේ කාලයත් සමග වෙනස් වෙනවා. මේ තියෙන ධන අවස්ථාව, මේ තියෙන ඍණ අවස්ථාව. අපේ ගෙදර නිවාසයට ලැබෙන සිංගල් ෆේස් AC ධාරාව කියන්නේ මෙන්න මේක තමයි. ප්‍රත්‍යාවර්ත ධාරාව කියන්නේ මෙන්න මේකට තමයි. ඒක එක වෙලාවකට ධන, එක වෙලාවකට ඍණ. ආයි අනිත් පාර ධන, අනිත් පාර ඍණ. මෙන්න මෙහෙම එක දිගටම යනවා. මේකට තමයි හර්ට්ස් අගය කියලා කියන්නේ. ඉතින් අපිට ලැබෙන්නේ 50 හර්ට්ස් වලින් මේ සංඛ්‍යාතය. ඉතින් අපිට මෙන්න මේ වගේ අවුට් එකක් ගන්න නම් අපි මොකද්ද කරන්නේ? අපි මොන වගේ දෙයක් කරන්න ඕනද? අපි කරන්නේ මෙන්න මෙච්චරයි. කම්යුටේටර් දැම්මොත් අපිට සරල ධාරාවක් හම්බ වෙන්නේ. ෂාෆ්ට් එක ඇඳලා ඊට පස්සේ මං ගන්නවා ස්ලිප් රින්. ස්ලිප් රින් දෙකක් ගන්නවා. දෙකක් අරගෙන ඔන්න අපි ගන්නවා පළවෙනි වයින්ඩින් එක. මේ වයින්ඩින් එක අරගෙන අපි ගිහිල්ලා අපි දෙනවා දෙවනි ස්ලිප් රින් එකට. පළවෙනි මේ තියෙන පළවෙනි එක, මේ පළවෙනි ස්ලිප් රින් එකෙන් අපි ආරම්භ කරනවා. ඊට පස්සේ මේ කොයිල් එක ගිහිල්ලා අපේ ඒක අන්තිම අග්‍රය සම්බන්ධ කරන්නේ දෙවෙනි ස්ලිප් රින් එකට. මෙන්න මේ ස්ලිප් රින් එක බ්‍රෂ් යුගලක් මගින් ගෑවෙනවා. මෙන්න මෙතන බ්‍රෂ් තියෙන්නේ. මේ බ්‍රෂ් එක ගෑවිලා මේ එකක් ධන, අනිත් එක ඍණ. ලයිව්, නියුට්‍රල්. ඔන්න ඔය විදිහට තමයි අපිට පර්මනන්ට් මැග්නට් තියෙන එක අපිට සිංගල් ෆේස් ප්‍රත්‍යාවර්ත ධාරාවක් අවුට් කරගන්න පුළුවන්. එතකොට මේකේ ධාරාව ගලන්නේ මෙන්න මෙහෙම. ඉතින් මේ වගේ ස්ලිප් රින් වලින් එනකොට පළවෙනි එකෙන් ඇහිල්ලා දෙවෙනි එකෙන් අවසන් වෙනවා. පළවෙනි වයින්ඩින් එක පටන් ගත්ත පළවෙනි ස්ලිප් රින් එකෙන් ඊට පස්සේ යනවා. ඊට පස්සේ දෙවෙනි එකෙන් ඉවර වෙනවා. මේ තියෙන්නේ ධාරාව ගලන දිශාව. ධාරාව ගලන දිශාව තමයි මම මේ ඊතල දාලා ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මෙතනින් එනවා ලයිව් එකයි නියුට්‍රල් එකයි. දැන් එතකොට වෙන්නේ නේ ඔයගලන්ට පේනවා වගේ ප්‍රත්‍යාවර්ත ධාරාවක් හට ගන්නවා. එකම කම්පියුටර් වල නෙමෙයි තියෙන්නේ. එකට මෙන්න මේ ආකාරයට ඇතිලිලාවක් ගෑවිලාවක් තියෙනව නෙමෙයි. මේක තියෙන්නේ කොටස් දෙකකට. කොටස් දෙකකට මෙන්න මෙහෙම බ්‍රෂ් දෙකක් මගින් ස්ලිප් රින් දෙකක් මගින් ගෑවෙන්නේ. ඉතින් මේක තමයි AC ජෙනරේටර් එකේ මූලික අඩිතාලම. ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ යන ධාරාවත් එක්ක පළවෙනි වෙලේ මෙයා ධන වෙනවා. ඊට පස්සේ වටේදී මෙයා ඍණ වෙනවා. ආයි මෙයා ධන වෙනවා, මෙයා ඍණ වෙනවා. මෙන්න මෙහෙම එනකොට මේක ප්‍රත්‍යාවර්ත ධාරාවක් සෑදෙන්නේ. ඉතින් මේක තමයි සරලවම පළවෙනි ක්‍රමය. දැන් මම යනවා ඔයගලන්ට දෙවෙනි ක්‍රමය ගැන කියලා දෙන්න. දෙවෙනි ක්‍රමය. මේ දෙවෙනි ක්‍රමය ගොඩක් දුරට දැන් පර්මනන්ට් මැග්නට් කියන දේ ගොඩාක් අඩු වීගෙන යනවා. පර්මනන්ට් මැග්නට් දැන් තියෙන තැනක් හොයා ගන්නවත් බැරි තරමට යනවා. ටික ටික යනකොට පර්මනන්ට් මැග්නට් නැති වෙනවා. මොකද හීට් එකත් එක්ක මේ චුම්බක ශක්තිය ටික කාලයක් යනකොට දැන් ජෙනරේටර් එක උනා රන් වෙනකොට හීට් වෙනවා. ඉතින් මේ හීට් එකත් එක්ක චුම්බක ශක්තිය ටික කාලයක් යන්න අඩු වීගෙන යනවා. ඉතින් මේක වෙන නිසා අපි මෙන්න මේ දෙවෙනි ක්‍රමය තමයි දැන් වර්තමානයේ එන ජෙනරේටර් වලට භාවිතා කරන්නේ. ඉතින් හයිඩ්‍රෝ පවර් ප්ලාන්ට් එකක් වේවා, ඊට පස්සේ ජෙනරේටර් මේ අපි ඔයගොල්ලෝ
කඩේකට ඊට පස්සේ නිවසකට හරි ඉන්ඩස්ට්‍රියල් වලට හරි ගන්න ජෙනරේටර් එකක් ඒවා තියෙන සිද්ධාන්තේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ පර්මනන්ට් මැග්නට් හොයන්න එපා. පර්මනන්ට් මැග්නට් ඒවා සමහරක් එන්ජින් වල තියෙනවා, හොන්ඩා වගේ සමහරක් එන්ජින් වල තියෙනවා. සමහරක් ඒවල ඔයගලන්ට පර්මනන්ට් මැග්නට් බලා ගන්න වෙන්නේ නැහැ. තියෙන ඔය ලොකු කැටපිලර් එහෙම ලොකු ජෙනරේටර් වල එහෙම පර්මනන්ට් මැග්නට් නැහැ. ඉතින් දැන් මං කියලා දෙන්නම් දෙවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය මෙහෙමයි. මම ෂාෆ්ට් එක මෙන්න මේ ආකාරයට ඇඳා. මේ ෂාෆ්ට් එක ඇඳලි වෙලා මෙන්න මෙතනින් කම්මියුටේටර් එකක් අදිනවා. කම්මියුටේටර් ඇඳලා ඔන්න මම බ්‍රෂ් දෙක ඇඳා. ඊට පස්සේ මම මේ ටික මෙහෙමම තියාගෙන මම යනවා දැන් අනිත් පැත්ත අදින්න. මේ කම්මියුටේටර් එකෙන් කොයිල් එක මෙන්න මෙහෙම යනවා. මේ තියෙන්නේ ආමිචර් එකේ කොයිල් එක. මේ ආමිචර් කොයිල් එක මෙහෙම යනවා. කලින් පාර ස්ටේටර් එකේ තිබ්බ පර්මනන්ට් මැග්නට් එක ආමිචර් කොයිල් එක තමයි මම මෙහෙම යන්නේ. දැන් මම මේ යන්නේ ආමිචර් එකේ කොයිල් එක. ඊට පස්සේ මම මෙතන බ්‍රෂ් කිව්වා. මෙතන ආමිචර් කොයිල් එක. මේ තියෙන ඕගලන්ට මැද තියෙන ෂාෆ්ට් එක. මේ තියෙන කම්මියුටේටර්. ඊට පස්සේ මං අදිනවා දැන් ස්ටේටර් එකේ කොයිල් එක. හරි. දැන් ෂාෆ්ට් එකේ ආමිචර් එකේ කොයිල් එකක් තියෙනවා. ස්ටේටර් කොයිල් එකක් තියෙනවා. ස්ටේටර් වයින්ඩින් එකයි ආමිචර් වයින්ඩින් එකයි දෙකම තියෙනවා. මේ දෙක ගෑවෙන්නේ නැහැ. මම මේ ගෑවෙන්නවා කියලා තිබ්බට මම මේ ඩ්‍රොයින් කරනකොට ගෑවුණා මිසක් මේ නැතු මේ ආමිචර් එකයි මේ ස්ටේටර් එකත් එක්ක කොයිල් එකවත් ගෑවිලා තියෙන්නේ නැහැ. ඒ කොයිල් එකක් ගෑවිලා තියෙන්නේ නැහැ. දැන් ඕගොල්ලන්ට මේක රන් වෙනකොට මෙන්න මෙතනින් AC out එක live neutral එකක් බලා ගන්න පුළුවන්. මේ අග්‍ර එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. මේක ධාරාව ගන්න දිශාවත් එක්ක මේක live එක කොයි වයින්ඩින් එකද neutral එක කොයි වයින්ඩින් එකද ඒවා හඳුනා ගන්න හැටිත් මම ඉස්සරහට කියලා දෙන්නම්. නැත්නම් ඕගොල්ලන්ට මේක බර වැඩි වෙනවා. ඕගොල්ලන්ට තේරෙන්නේ නැති වෙනවා. ඊට පස්සේ AC out එකක් එන්නේ. AC ප්‍රත්‍යවර්ත ධාරාවක් තමයි මේ ජෙනරේටරෙන් එන්නේ. මේ ජෙනරේටරෙන් දැන් ප්‍රත්‍යවර්ත ධාරාවක් එන්නේ කොහොමද කියලා ඊළඟ ප්‍රශ්නේ. මොනවද මේ උගන්වන්නේ? මේක කොහොමද එන්නේ? ඔන්නම දැන් හිතන්න පුළුවන් නේ. මම මේකේ එක්සයිටර් කරන ආකාරය තාම මම කිව්වේ නැහැ. මෙතන තියෙන්නේ ආමිචර් වයින්ඩින් එක. මෙතන තියෙන්නේ ස්ටේටර් වයින්ඩින් එක. ස්ටේටර් කියන්නේ වටේ කොටස, ආමිචර් කියන්නේ මැද කැරකෙන කොටස. හරි. මොකටද මම මේ බ්‍රෂ් එකක් දැම්මේ? මේක එක්සයිට් කරන්නේ DC සප්ලයි එකකින්. ඔන්න DC සප්ලයි එකක් මම දුන්නා. DC වේවා. මෙතනට ඔන්න මම බැටරියක් කියලා මෙන්න එහෙම දාගන්නවා. බැටරියක් කියලා දාගන්නවා. ඉතින් මෙන්න මේ වගේ ජෙනරේටර් එක සිද්ධාන්තය මේක තමයි. මේක දැන් මෙතන ආමිචර් එක චුම්බකයක් බවට පත් කර ගැනීමට DC සැපයීමකින් ආමිචර් කොයිල් එක එක්සයිට් කරනු ලැබේ. ඉතින් ඔන්න ඕකයි සිද්ධාන්තය.
පැත්තෙන් තියෙන DC සැපයුමක් දෙනවා මේ බ්‍රෂ් වලට. ඊට පස්සේ ඒක කමියුටරට ගෑවෙනවා. කමියුටරට ගෑවෙනකොට මේක හරහා මේ ආමිචර් වයින්ඩින් එක හරහා සරල ධාරාවක් ගමන් කරනවා. කලින් එකේ තිබ්බේ දෙපැත්තේ පර්මනන්ට් මැග්නට් එක. දැන් මේ කියන්නේ සරල ධාරාවක් මෙහෙම ගමන් කරනවා. මේ සරල ධාරාව ගමන් කරනකොට ඒකෙන් එන චුම්බක ශ්‍රාවයත් එක්ක මෙතනින් AC අවුට් වෙනවා. ඉතින් මේක තමයි දැන් තියෙන ජෙනරේටර් වල වෙන්නේ. දැන් තියෙන ජෙනරේටර් වල වෙන સિદ્ધාන්තේ මෙන්න මේ સિદ્ધාන්තේ. මේකෙන් තමයි මෙතනින් එහාට යන ජෙනරේටර් යන්නේ. එක්කෝ පර්මනන්ට් මැග්නට් තිබිලා සිප්‍රින් දැම්මොත් ඕගොල්ලන්ට ජෙනරේටර් එක කරගන්න පුළුවන් මේ ප්‍රත්‍යවර්ත ධාරා. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මෙන්න මේ ආකාරයෙන් පිටතින් DC සැපයුමක් දීලා මේ DC සැපයුමක් දෙනවා කියන්නේ සාමාන්‍යයෙන් බැටරි කරන්ට් එකක් හරි එන්නේ වගේ සාමාන්‍යයෙන් පොඩ්ඩක් කරන්ට් එක වැඩි එකක් ඕන දෙන්න මේ සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ ඔය චූටි මේ බැටරිය කැල්ලුවයි කියලා මේක මේ AC output එකක් හරියටම ඒ කියන්නේ AC output වෙනවා ඒ වුණාට අර ලොකු output එකක් ගන්න බෑ මොකද power දැන් හයිඩ්‍රෝ power plant වලත් සාමාන්‍යයෙන් ඒගොල්ලෝ දෙන්න ඕනේ වෝල්ට් 76ක් දෙන්න ඕනේ. ඒ වෝල්ට් 76ට ඇම්පියර් 196ක් 195ක් 196ක් මෙන්න මේ වගේ අගයකට අපි ඇම්පියර් එකක් දෙන්න ඕනේ. ඉතින් ඒ වල දැන් අර වෝල්ටේජ් එක 76 වුණාට ඇම්පියර් එක 195ක් 196ක්. ඉතින් ඔය වගේ ඇම්පියර් එකක් දෙනකොට ඇම්පියර් එක වැඩියෙන් දෙන්න ඕනේ. ඉතින් මෙන්න වගේ ඇම්පියර් එකක් දෙනකොට මේ පැත්තෙන් අවුට් එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි සරලවම ජෙනරේටර් වල පළවෙනි ක්‍රමය හා දෙවෙනි ක්‍රමය. දැන් මම යන්නේ දෙවෙනි ක්‍රමය අනුව ඕගොල්ලන්ට දැනට භාවිතයෙන් තියෙන ජෙනරේටර් කොහොමද මේ වල කොටස් එක්ක කොහොමද මේ කොටස් හඳුනාගන්නේ මෙන්න මේ ටික කතා කරන්න. හරි. ඉතින් මම මෙන්න මෙහෙම කරලා ගත්තාම මේ ඇඳලා තියෙන්නේ එක්සයිටර් එක. මේ තියෙන එක්සයිටර් කොටස මම මෙතනින් ලියන්න. එක්සයිටර් ඊට පස්සේ TER ඊට පස්සේ මෙතන ජෙනරේටර් මම ලිව්වා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන මැද තියෙනවා රෝටර් මේකත් රෝටර් එකක් මේක රෝටර් එකක්. මේ තියෙන්නේ ඩයෝඩ් වීල් කියනවා නැත්නම් ඒකට අපිට කියන්න පුළුවන් ඩයෝඩ් ප්ලේට් කියලා කියනවා. ඉතින් මේ එක එක නම් වලින් මේවා හඳුන්වනවා. ඊට පස්සේ මේ තියෙන්නේ එක්සයිටර් ස්ටේටර් එක්සයිටර් රෝටර් එක්සයිටර් ස්ටේටර් ඊට පස්සේ මේක ජෙනරේටර් ස්ටේටර් ඉතින් ඔන්නම තමයි කොටස් ටික නම් කරන්නේ. මේ තියෙන ජෙනරේටර් ස්ටේටර් ඊට පස්සේ එක්සයිටර් ස්ටේටර් ජෙනරේටර් රෝටර් මේ තියෙන්නේ ඩයෝඩ් වීල් එක. ඉතින් මේ ටික තමයි කොටස් ටික. මම ස්ටේටර් ටික මෙන්න මේ ආකාරයට රතු පාටින් පාට කරලා පෙන්නන්න. නැත්නම් ඔයගලන්ට පැටලෙනවා මොකද මම නම් ලියන නැති හින්දා. හරි. දැන් මම මෙතන ලියන් තියෙනවා මකනවා. මම මේකෙත් සාමාන්‍ය පරිදි මෙහෙම අදින්නම්. හරි. දැන් මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ ඩයෝඩ් වීල් එක ඩයෝඩ් ප්ලේට් එක කියලා කියන මේකේ ඩයෝඩ් 6ක් තියෙනවා. 3ක් ඉස්සරහට 3ක් රිවර්ස්. මම ඒකත් ඇඳලා පෙන්නන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මෙන්න මේ ආකාරයේ ජෙනරේටර් එක
වැඩ කරන්නේ මේක ක්‍රියාවලිය වෙන්නේ කොහොමද මෙන්න මේ කාරණා ටික මම දැන් ඕගොල්ලොත් එක බලන්න යන්නේ කතා කරලා. මුලින් මං අදිනවා මෙන්න මෙතනින් AVR එක. මේක මම නම් කරනවා AVR කියලා මම නම් කරා. දැන් ඕගොල්ලන්ට මේ AVR එකෙන් බලා ගන්න පුළුවන් F1 ඊට පස්සේ F2 කියලා අවුට්පුට් දෙකක්. F1 F2 කියලා අවුට්පුට් දෙකක් බලා ගන්න පුළුවන්. මේ අවුට්පුට් දෙක දෙන්නේ මෙන්න මේ ස්ටේටර් එකට. මෙන්න මේ ස්ටේටර් එකට අවුට්පුට් එක දෙනවා. මේ අවුට්පුට් එක දෙන්නේ මෙන්න මේ ස්ටේටර් එකට. දැන් එතකොට මේ ස්ටේටර් යුගලට මෙතනින් F1 F2 කියන එකේ අවුට්පුට් දුන්නට පස්සේ ඔයගොල්ලෝ හිතනවා මෙතනින් දුන්න අවුට්පුට් එක මොකක්ද කියලා. මේ දීලා තියෙන DC අවුට්පුට් එකක්. DC අවුට්පුට් එකක් දීලා තියෙන්නේ. එතකොට මෙන්න මෙතනින් හැදෙනවා AC අවුට්පුට් එකක්. මෙතනට DC සැපයුමක් දුන්නාම මෙතනින් හැදෙනවා මෙන්න අවුට්පුට් තුනක් හැදෙනවානේ. මෙන්න මේ අවුට්පුට් තුන L1 L2 L3 එහෙම නැත්නම් live 1 live 2 live 3 ඔයගලන්ට සාමාන්‍ය මම කිව්වොත් එහෙනම් වාහනයක තියෙන ඕල්ටර්නේටර් එකක්. ඉතින් මෙන්න මේ ඕල්ටර්නේටර් වගේ ඔයගලන්ට 3 phase සැපයුමක් එළියට හම්බ වෙනවා. මේ හම්බ වෙන 3 phase සැපයුම L1 L2 L3 කියන මෙන්න 3 phase සැපයුම ආයි ඩයෝඩ් වීල් එකට එනවා. දැන් මෙතනින් දුන්න DC සැපයුම මේ DC සැපයුම නිසා AC ජෙනරේට් වුණා. ප්‍රත්‍යවර්ත ධාරාවක් මෙතන ඇති වුණා. මේ ප්‍රත්‍යවර්ත ධාරාව මේ කම්බි තුනකින් තුන් කලාවක් විදිහට ප්‍රත්‍යවර්ත ධාරා තුන් කලාවක් විදිහට 3 phase සැපයුමක් මෙන්න මේ ඩයෝඩ් වීල් එකට එනවා. මේ ඩයෝඩ් වීල් එකට එනකොට ඉදිරිපසට තුනක් හා පසුපසට තුනක් බැගින් ඩයෝඩ් වීල් එකක් සම්බන්ධ වෙලා තියෙනවා මෙතන. මම ඒ ඩයෝඩ් වීල් ඒවා ඔක්කොම මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේ ජෙනරේටර් තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙන්න මේකෙන් ආයි DC අවුට් එකක් එනවා. මම මෙන්න මෙහෙම ලියන්නම්. මෙතනින් DC දුන්නා. ආයි මෙතනින් AC ආවා. මේ AC 3 phase එක ආයි මෙන්න රෙක්ටිෆයර් බ්‍රිජ් එකෙන් ඩයෝඩ් වීල් එකෙන් මෙතනින් මෙයා ආයි DC කරනවා. මේ DC කරනකොට ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් ඔය රූපරාමුවක් මම දාලා දිනවා. ඒ රූපරාමුවේ දෙවෙනි එක පස්සට වෙන්න තියෙන වයින්ඩින් එක ඕගොල්ලන්ට ඇතුලෙන් පේනවා. ඒ වයින්ඩින් එකේ කම්බි පොටවල් ගොඩක් මහතයි. ගොඩක්ම මහතයි ඒ කම්බි පොටවල්. ඉතින් ඔන්න වගේ අර මම කලින් කිව්ව අර ශ්‍රේණිගත වෝතනයි කියලා. ශ්‍රේණිගත වෝතනය වල කම්බි පොට මහතයි කියලා කිව්ව මතකයි නේද? අන්න ඒ වගේ වයින්ඩින් එකක් කොතපු රෝටර් එකක් තමයි ඔය තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනට DC සැපයුමක් ආවා. මෙන්න මෙතන DC සැපයුමක් ඇහිලා කරකවනකොට ආයි මෙන්න මේ ස්ටේටර් වයින්ඩින් තුනක් තියෙනවා. මෙන්න මේ තුන හින්දා 3 phase අවුට්පුට් එකක් එළියට එනවා. මෙන්න මේ 3 phase තුන එකට එක්තැනක බ්‍රිජ් කරලා තියෙනවා. අන්න එකෙන් නියුට්‍රල් එකක් හම්බ වෙනවා. L1 L2 L3 එක නියුට්‍රල් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කොටස් තුනම අනිත් පැත්තේ කෙරෝලේ එකට බ්‍රිජ් කරලා තියෙන තුනම. එතකොට අර ඔයගලන්ට කිව්වොත් එහෙම ස්ටර් බ්‍රිජ් එක දාන්නේ අපි. ස්ටර් බ්‍රිජ් එක දැම්මම මේ L1 මේ L2 මේ L3. එතකොට මේක තමයි මෙන්න මෙතන මැද තමයි අපිට ගන්න පුළුවන් නියුට්‍රල් කියලා. මොකද මෙන්න මේ තුන් කලාවම තියෙනකොට මෙන්න මෙතන මැද බැලුවොත් එහෙම මැද තියෙන්නේ 0.
ඔගොල්ලෝ බලන්න මෝටරයක් රන් වෙන වෙලාවට මෙන්න මේ ස්ට්‍රැප් එක දැම්මට පස්සේ L1 L2 වල තිබ්බහම කීයද එන්නේ? මල්ටිමීටර් එක තියලා බලන්න කීයද එන්නේ? ඊට පස්සේ ඕගොල්ලෝ බලන්න මෙන්න මෙහෙම මෝටරේ තියෙනවා අග්‍ර තුන නියුට්‍රල් එකේ එක්ක මෙන්න මෙහෙම අපි එකට ප්ලේට් එකක් දාලා සම්බන්ධ කරලා තියෙන්නේ. බලන්න මේකත් එක්ක මේකයි L2 එකත් එක්ක තිබ්බොත් එන වෝල්ටීයතාවය කීයද? මේකෙම තිබ්බොත් වෝල්ටීයතාවය කීයද කියලා. මේකෙම තිබ්බොත් වෝල්ටීයතාවය බිඳුවයි. ඇම්පියර් එක ගත්තොත් ඇම්පියර් බිඳුවයි. ඇම්පියර් එකක් නැහැ. ඉතින් මේක තමයි නියුට්‍රල් කියලා හඳුන්වන්නේ. ඉතින් ඒ ආකාරයෙන්ම මෙන්න මේ ජෙනරේටර් අනිත් පැත්තේ අග්‍ර කොටස තුනම එකතු කරලා තුනන්න මේ 6ක් වෙනවා. මොකද මේවා ඩබල් විදිහට වැටෙන්නේ. මම ඕගලන්ට ඒක ෆොටෝ එකක් දාන්න. ෆොටෝ එකක් දාලා මම ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. සාමාන්‍යයෙන් ඔය ලංකාවේ වයින්ඩින් කරනකොට වයින්ඩින් පිහිටන ආකාර ටික තමයි ඔය තියෙන්නේ. ඉතින් මම ඒක ගැන කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි ජෙනරේටරේ තියෙන්නේ. කල්නුච්චි වගේ දැන් මෙතනින් ගියා DC එකක්. මේ DC සැපීම නිසා මෙහි චුම්බක ශ්‍රාවය ඇහිලිලා මෙතනින් AC ප්‍රත්‍යවර්ත ධාරාවන් ඉපදෙලා ආයි ආව ඩයෝඩ් වීල් එකට. ඩයෝඩ් වීල් එකෙන් ඊට පස්සේ ආයි DC වෙලා සරල ධාරාවක් වෙලා ආයි මෙන්න මේ රෝටර් එකට ආවා. මේ රෝටර් එකට ඇහිලා ආයි මේ රෝටර් එක කැරකෙනකොට මම අර කලින් කිව්වා වගේ අර කලින් එකේ මම මෙතන බ්‍රෂ් දාලා පෙන්නලා යන්නේ. කම්යුටේටර් බ්‍රෂ් දාලා. ඉතින් ඒක වගේම මේ ක්‍රමෙදිත් මේක කැරකෙනකොට මෙන්න මේ ස්ටේටර් එකෙන් අපිට 3 phase සැපීමක් එළියට ලබා ගන්න පුළුවන්. හරි. මේක ලබා ගන්නකොට දැන් AVR එකට සප්ලයි දෙන්නේ කොහොමද? ඔන්න දැන් ඊළඟ ප්‍රශ්නේ. AVR එකට සප්ලයි දෙන්නේ AVR එකේ දාලා තියෙන එක පැත්තකින් ලයිව් නියුට්‍රල් කියලා. එතකොට නියුට්‍රල් එකට නියුට්‍රල් එකත් ලයිව් එකට ලයිව් එකත් ලබා දෙනවා. දැන් මේක වැඩ කරන්නේ කොහොමද? මේක වැඩ කරන්නේ මම මෙහෙම කිව්වොත් දැන් අපි ජෙනරේටර් එක ඔන් කරපු ගමන් මෙන්න මේ සැපයුම එන්නේ නැහැ. මම මෙන්න මේක මෙහෙම කට් කරලා දානවා. මේක කට් කරලා දැම්මට පස්සේ දැන් මේකට කොහොමද සැපයුම දුන්නේ? දැන් කලින් දැන් දෙවෙනි කොටසේ මම ඕගලන්ට කිව්වා මම බැටරි එකෙන් මේකට මම සැපයුම ලබා දෙනවයි කියලා. හරිද? කලින් එකේ ඊට කලින් එක්සයිට් කරන්න අපි දුන්නේ පර්මනන්ට් මැග්නට් එකක් තිබ්බා. පර්මනන්ට් මැග්නට් එකකින් හින්දා එයා එක්සයිට් වුණා. දැන් දෙවෙනි ක්‍රමේදී බැටරියක් හරි මොකක් ට්‍රාන්ස්ෆෝමර් එකේ හරි මොකක් හරි ඒ සිද්ධාන්තකින් මේක එක්සයිට් වුණා. හැබැයි මේකෙදි කොහොමද එක්සයිට් වෙන්නේ? අන්න එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අන්න ඒ ප්‍රශ්නට උත්තරය තමයි දැන් මම කියන්න හදන්නේ. ඕගොල්ලෝ දැන් අපි ගිහිල්ලා ජෙනරේටර් එක ඔන් කරනවා කියමුකෝ. ඔය ජෙනරේටරේ ඔන් කරාට පස්සේ ජෙනරේටරේ එන්ජින් එක කැරකෙනවා. මේ එන්ජින් එක කැරකෙනකොට මේ ජනක යන්ත්‍රය එහෙනම් ජෙනරේටර් එකේ හරේ ශේෂ වෙලා තියෙනවා චුම්බක බර රේඛාව. එන්න මේ හරේ චුම්බක බර රේඛාවන් ශේෂ වෙලා තියෙනවා. ඉතින් මේක කැරකෙනකොට අන්නේ ශේෂ වෙච්ච චුම්බක බර රේඛා ටිකෙන් මෙයාට පොඩි සැපයුමක් මෙතනට හම්බ වෙනවා. ඒ සැපයුමෙන් ආයි එයා DC කරලිලා එයා මෙතනට සැපයුමක් දෙනවා. එතකොට දැන් කියන්නකෝ මම දැන් මෙයාගේ මෙතන වෝල්ට් 25ක් 3 phase නිපදුවා. 3 phase වලින් වෝල්ට් 25ක් හරි 50ක් 60ක් විතර නිපදුවා. මේ 60 මේ පැත්තට DC කරලා එනකොට ඔන්න 60ක් ආවා. මේ 60 ඇහිලිලා ආයෙ මෙන්න මෙතනින් එළියට එනවා අවුට් එක. මේ අවුට් එක එනකොටම දැන් මෙයාගෙන් එන්නේ මෙතනින් එන්නේ මේ සප්ලයි මේ AC වෝල්ට් 60ක් එන්නේ. ඉතින් දැන් මෙයාව මේ පැත්තට DC පැත්තට 60ක්ම ඕනේ නැහැ. මේ අවස්ථාවට දැන් ඔන්න යන ඊළඟ අවස්ථාව අපිට යන්න ඕන නම් දැන් මෙතනින් මේක ඔන්නුනේ 25ක 30කින් නම් මේක සම්පූර්ණයෙන්ම මෙයා දෙන්න ඕනේ. දැන් මේ AVR එකෙන් දෙන්න ඕනේ
60ක් එන්න පුළුවන්. වෝල්ටේජ් එක 60ක් එන්න පුළුවන්. අපිට මේ පැත්තෙන් 400 වෝල්ට් එළියට ගන්න නම් මෙයා එක්සයිට් කරන්න ඕනේ ගාන. අන්න මෙයාට හම්බ වෙනවා 60. වෝල්ටේජ් 60 හම්බුණා. අන්න එයා ඒ ෂණිකව මේ පැත්තට දැම්ම. DC 60ක් දුන්නා. DC 60 නිසා මෙයාට අක් ගාලා ආයි 3 phase ප්‍රත්‍යවත ධාරාව හදාගත්තා. ඊට පස්සේ ඩයෝඩ් වීල් එකට ආවා. ඔන්න ඩයෝඩ් වීල් එකෙන් ආයි DC මෙතන තියෙන රෝටර් වයින්ඩින් එකට ආවා. රෝටර් වයින්ඩින් එක කරකිනකොට ඔන්න එනවා මේ පැත්තෙන් අපිට ඕන කරන 400යි වෝල්ටේජ් එක. ඉතින් මෙන්න මේක තමයි ජෙනරේටර් එකේ සරල සිද්ධාන්තය. මෙයා දැන් මෙන්න මේ කොටස සම්පූර්ණ වුණාට පස්සේ මේකේ මේ වෙනවයි කියන්නේ මේක මේ තප්පර 2-3ක් ඇතුළත මේක ටට්ටක් ගාලා වෙන්නේ. මේ එක දිගට එක ෂණිකව තප්පර ගානක් ඇතුළත මේ දේ ඉක්මනට වෙලා ඉවරයි. ඉතින් මේක තමයි සිද්ධාන්තේ. මේ AVR එකෙන් කරන්නේ වෝල්ටේජ් එක කන්ට්‍රෝල් කරනවා. ඉතින් තවත් දැන් ඔහොම දිගට මම මෙහෙම කියලා දීගෙන යනවා මේ ටික ඔක්කොම. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ජෙනරේටර් කියන්නේ මොකද්ද මොනවද මේකේ වෙන්නේ? මෙන්න මේ හැමදේම ඔයාලන්ට ඕන කෙනෙක්ට බය නැතුව කියන්න. ඉතින් සරලවම කිව්වොත් මේකේ ශේෂ වෙලා තිබ්බ චුම්බක ශ්‍රාවය මේ පැත්තට දීලා ටක් ගාලා මේකෙන් ඕන අවුට්පුට් එක ආවා. අවුට්පුට් එක ආපු ගමන් මේ පැත්තට දීලා ඔන්න අපිට අවශ්‍ය කරන ගානට වෝල්ටේජ් එක එළියට ලබා ගත්තා. ඉතින් මේක තමයි ජෙනරේටර් එක සිද්ධාන්තය. ඉතින් මේ සිද්ධාන්තෙට දැන් ජෙනරේටරේ වැඩ කරනකොට ඔයගොල්ලෝ දකිනවා ජෙනරේටරයක් වැඩ කරනකොට ජෙනරේටරයට දෙන්න පුළුවන් උපරිම ලෝඩ් එකක් තියෙනවා. උපරිම ඇම්පියර් ප්‍රමාණයක් තියෙනවා. මේ ඇම්පියර් ප්‍රමාණය දැන් අපි හිතමුකෝ මම මෙහෙම කිව්වොත් එහෙම දැන් ඔයගොල්ලන්ට මේ ජෙනරේටර් එකේ පුළුවන් ඇම්පියර් 300යි. ඇම්පියර් 300 වෝල්ටේජ් එක 400ක් අපිට ලබා දෙන්න පුළුවන් එළියට. අපේ ඇම්පියර් 300 අවුට්පුට් එක අපිට එනකොට ඇම්පියර් 300 අපිට අවුට්පුට් එක අපි කොහේ ලෝඩ් කරලා තියෙනවා නම් එය 300 එනකොට 300 කියන්නේ සාමාන්‍යයෙන් දැන් මේක ඔන්න උනහම මේ ඇම්පියර් 300ට වැඩ කරන්නේ පිහිටමු ඇම්පියර් 200ට 150ට විතර තමයි මෙයා මේ ජෙනරේටර් එක දුවන්නේ. ඉතින් මේ ජෙනරේටර් එක ඇම්පියර් 150ට හෝ 200ට දුවනකොට ඕගොල්ලෝ දැන් ඇම්පියර් 300ක් ලෝඩ් කරනවා. ඇම්පියර් 300ක් ලෝඩ් කරපු ගමන් මොකද වෙන්නේ? එකපාරටම ජෙනරේටර් එක ගාගෙන අර වැඩි ශබ්දයක් එක්ක ජෙනරේටරේ දුවනවා. දැන් ජෙනරේටර් ස්ලෝ එකේ දුවන්නේ නැහැ. ජෙනරේටර් එකේ උපරිම හයියෙන් දුවනවා. ඉතින් දැන් ඕක තියෙනවා කොටස් දෙකක්. මොකද ෆුල් ඔටෝමැටික් ජෙනරේටර් දැන් එනවා. ඔය කැටපිලර් එහෙම දැන් ඔය අලුතෙන් එන ජෙනරේටර් ඒවා එහෙමයි. දැන් හැබැයි ඉස්සෙල්ලා ආපු ජෙනරේටර් වල දැන් එන ජෙනරේටර් වල තියෙනවා AVR එකයි ඔය ECU ඔය දැන් මම කියන්න හදන කොටසයි මේ දෙකම තියෙන්නේ එකට එකම පැනල් එකේ තියෙන මම ඒක ෆොටෝ එකක් දාන්නම් ඕගලන්ට බලන්න. ඉතින් මෙන්න මේකෙදි අර ඇම්පියර් 300 අරගෙන එක දිගට මෙයා දුවනවා. දැන් ඊට පස්සේ එකපාරට ලෝඩ් කරලා විනාඩි 10කින් මේක නැවතුවයි කියනකො. මේක නැවතුවත් එයා අර ඇම්පියර් 300 දෙනවා. එයා එක දිගටම ජෙනරේටරේ වේගය අඩු කරන්නේ නැතුව එයා අර හයි ස්පීඩ් වලට ඇහිල්ලා වැඩි ශබ්දයක් එක්ක එයා දිගටම අර ඇම්පියර් 300 දීගෙනම ඉන්නවා. ඉතින් මේක එක කාලයක් යනකොට මේක අවශ්‍යහගත වුණා. මොකද තෙල් පිච්චෙන වැඩි අපිට අවශ්‍ය කරන ඒවත් නැහැ. අපිට එච්චර අවශ්‍ය වන්නේත් නැහැ ඇම්පියර් ගන්න එච්චර තෙල් පිච්චෙන තේ ඔයගේ වියදමත් වැඩි හින්දා මේක ඇත්තටම අපිට අවශ්‍ය වුණේ නැහැ. දැන් අලුතෙන් එන ජෙනරේටර් වල මේක දැන් අර මම කලින් කිව්වේ මෙහෙම ආවා මෙහෙම කළ නැග්ගා ඒ දිගටම ගියා. දැන් එන ජෙනරේටර් වල මෙහෙමයි. දැන් එන ජෙනරේටර් වල මෙහෙම ගියා. ඊට පස්සේ අපි හිතමුකෝ ස්ටාර්ට් කරලා වේගය ආවා
RPM එක 3000යි නම් RPM එක 2000ට විතර ආවා. 2000ට විතර ඇහිලා ආයි මෙයා යනවා. දැන් ඔන්න MP එක ආයි MP 300ක් විතර ලෝඩ් වුණාට පස්සේ ඔන්න MP 300 ආයි ලෝඩ් කරගෙන ඔන්න උපරිම අවස්ථාවේ දුවනවා. උපරිම ඒ කියන්නේ RPM එක 3000ට විතර දුවනවා. දුවලිවලා ඊට පස්සේ දැන් අපිට විනාඩි 5ක් වගේ අවශ්‍ය වෙලා ආයි ඕන නැති වෙච්ච ගමන් ආයි ඔන්න අඩු වෙනවා ඇම්පියර් අවශ්‍ය ගානට අඩු වෙනවා. අඩු වෙලා ආයි දුවනවා. අන්න ඒ විදිහට මේක නිකන් අර මේක නිකන් PID යුනිට් එකක් වගේ තමයි වැඩ කරන්නේ. කෙලාක වැඩි වෙනවා ඊට පස්සේ ආයි අඩු වෙනවා. අන්න ඒ ආකාරයට වැඩ කරගෙන යනවා. ඒ වැඩ කරගෙන යනකොට අපිට හරියනම අවුට්පුට් එක එළියට ලබා ගන්නත් පුළුවන්. අනවශ්‍ය තැන්වලදී රේස් වෙලා එහෙම දුවන්නෙත් නෑ. අවශ්‍ය තැන්වලදී විතර රේස් වෙලා වැඩ කරන්නේ. ඉතින් මේක කැටපිලර් එහෙම ජෙනරේටර් බාන්න ගියාම ඕගලන්ට බලා ගන්න පුළුවන් ලොකු ඩිස්ප්ලේ එකක්. ඒ ඩිස්ප්ලේ එක විතරයි ඒකට තියෙන ඉලෙක්ට්‍රොනික යුනිට් එකකට. ඒකේ තියෙන ඔය ECU කියන කොටස. ECU මේ කියන්නේ engine control unit. සමහරක් වෙලාවට මේක GCUත් වෙනවා. GCU මේ ECU આવොත් ඒකට කියන්නේ engine control unit කියලා. GCU આવොත් generator control unit කියන නම් තමයි හඳුන්වන්නේ. ඉතින් මෙන්න මේ කොටසෙන් මොකද්ද කරන්නේ? දැන් AVR එකෙන් කරන්නේ මෙයාට අවශ්‍ය සැපයුම ලබා දෙනවනේ. මට දැන් කියන්න බැරි වුණා මම මේක කියන්න ආවේ මේක කියන්න හැලිලා මම අනිත් පැත්තකට හැරලා ගියා. මෙන්න මේ ECU කියන යුනිට් එකෙන් තමයි අපේ එන්ජින් එක දැන් මෙයාට මං කිව්වොත් ඇම්පියර් 300 දුවන්න ඕනේ කියලා. මෙයා දැනට දුවන්නේ ඇම්පියර් 150 නම් මෙන්න මේ ECU කියන එකෙන් මෙයා කියනවා හරි දැන් AVR එකෙන් බලනවා. AVR එකෙන් බලලා AVR එක හරියට අවුට්පුට් එක දෙනවා. AVR කියන්නේ වෝල්ටේජ් එක හරියට බැලන්ස් කරලා දෙන එක්කෙනා. ඉතින් මම අර කලින් කිව්වා වගේ මෙන්න මේ ජෙනරේටර් ගත්තාම දැන් මෙන්න මේ ජෙනරේටර් ගත්තාම මේ මං පළවෙනියෙන් පෙන්නන වගේ ජෙනරේටර් මං අර කලින් කිව්වා වගේම අපි මං කිව්වේ උදාහරණයක් ගත්තොත් දැන් ඇම්පියර් 150ක් ඕනේ. මේ අපිට ඇම්පියර් 300ක් ඕනේ. 300න් දැන් අපේ එන්ජිම වැඩ කරනකොට එන්ජිම ඊට පස්සේ දැන් 3000ට කැරකෙන්න ඕන එක අපිට දැන් 150 ඇම්පියර් එකක් එනවා නම් අපිට ඉතින් 2000ට වගේ ඕක කැරගෙයි. ඉතින් ඒක කැරගෙනකොට අපිට දැන් ඇම්පියර් 300ක් ලෝඩ් වෙච්ච ගාම එයා RPM එකෙන් එයා 3000ට කැරකෙන්න ගන්නවා. ඉතින් අන්නේ එන්නේ වගේ ජෙනරේටරුත් තියෙනවා. ඊට පස්සේ අර PID යුනිට් එකක් වැඩ කරනවා වගේ අපිට අවශ්‍ය කරන ලෝඩ් එක අනුව මෙන්න මෙයා උඩ පල්ලෙහා යමින් ඒ කියන්නේ දැන් අපි ජෙනරේටර් එකක් ගත්තොත් එහෙම දැන් අලුතින් එන කැටපිලර් ඒ වගේ අලුත් තියෙන ජෙනරේටර් එකක් ගත්තොත් එහෙම එයා හැමතිස්සෙම අර අයිඩල් මෝඩ් එකේම ඉන්නේ නැහැ. එයා හැමතිස්සෙම අර අවශ්‍ය කරන ලෝඩ් එකට මෙහෙම උඩ පල්ලෙහා යනවා. ඒ අර ෆ්‍රීකවන්සි එක හදාගෙන එයා ගානට වෝල්ටේජ් එක තියාගෙන එයාගේ RPM එක එයා එක්කෝ දැන් අපි හිතමුකෝ ඒකත් උපරිම 3000ට කරකිනවා කියලා. ඒක 1700යි ඊළඟ අවස්ථාවේ 2000යි ඊට පස්සේ ආයෙ ඔන්න 1600යි ආයෙ 1400යි එන්නවම අඩු වැඩි වෙවි එයා ජෙනරේටරේ දුවනවා. ඉතින් ඔන්න ඔහොම තමයි ওই ජෙනරේටර් දෙක දැන් තියෙනවා කොටස් වෙන්නේ. ඉතින් අර කලින් ඒවල ස්ටෙප් දෙකයි තියෙන්නේ. පළවෙනි ස්ටෙප් එකේ එක දිගටම ආවා. ඒක ඕනනම් රන් වෙනවා 1000 RPM එක 1500ට එන්නේ ගන්නට වගේ රන් වෙනවා. ඒ කියන්නේ අර මේ පෝල් ගන්න අනුව මේකේ මේ RPM එක වෙනස් වෙනවා. අපිට ඕනේ පෝල්ස් ගන්න අනුව මේ RPM එක වෙනස් වෙනවා. මම අර මේ දල මේ අදහසකින් තමයි ඔයගලන්ට පෙන්වන්නේ මේ මෙහෙම වෙනවා කියලා එල්ල. ඉතින් 3000 එකක් ගත්තොත් එහෙම RPM එක ෆුල් 3000 දිව්වොත් එහෙම සාමාන්‍යයෙන් අයිඩල් මෝඩ් එකේදී වැඩ කරන්නේ මේ 1500ක් 1200ක් ඔන්න ගන්නට වගේ වැඩ කරනවා. හැබැයි අපිට ඇම්පියර් 300ම ලෝඩ් වෙච්ච ගමන් එයා ටක් ගාලා 3000ට දුවන්න ගන්නවා. ඉතින් මේක කන්ට්‍රෝල් කරන්නේ මෙන්න මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් කියන එකෙන්. මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් කියන එකෙන් එයා බලනවා MPA එක කීයද? CT එකක් දාලා තියෙනවා. මේ CT එකෙන් මෙයාට යනවා ECU එකට යනවා වෙනම අගයන්. ඉතින් එයා බලනවා මෙතන
ලෝඩ් එක කීයද? ලෝඩ් එකක් කීයක් ගන්නවද? ඊට පස්සේ වෝල්ටේජ් එක කීයද? ඉතින් මේ හැමදේම මෙයා බලනවා. මෙයා බලලා මෙන්න මෙයා AVR එකට එවනවා සිග්නල් එක. මොකද දැන් එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එක එයා කියනවා බෑ දැන් අපිට ඇම්පියර් 300 ඕනේ. අපිට ඇම්පියර් 300 ඕනේ කිව්වහම එතකොට මොකද කරන්නේ? එතකොට මෙයා කරන්නේ එන්ජින් එකෙන් තෙල් අරිනවා. මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් කියන එකෙන් මෙයාගේ වෙනම වයර් එකක් යනවා එන්ජින් එකට. එන්ජින් එකෙන් තියෙනවා වෙනම තෙල් අරින කොටසේ සොලනයිඩ් එකක්. ඉතින් එයාට ගියාට පස්සේ අන්න එයා තෙල් අරිනවා. තෙල් අරපු ගාම එන්ජින් එක රේස් වෙනවා. එන්ජින් එක රේස් වෙලා එන්ජින් එක තව පොඩක් හයියෙන් කැරකෙනවා. මෙයා කරන්නේ හැමතිස්සෙම අන්නේ කැරකුණත් මෙයාට අවශ්‍ය ගානට මෙයා රෙගියුලේට් කරගෙන මෙයා එක්සයිට් කරන වැඩේ විතරයි මෙන්න මේ AVR එකෙන් කරන්නේ. මෙයා හරියටම දැන් මේ කැරගෙනකොට දැන් ඕගොල්ලෝ හිතන්නකෝ මෙයාගේ කැරකෙන ස්පීඩ් එක වැඩි වෙනවා කියන්නේ මෙතන වෝල්ටේජ් එක වැඩි වෙනවනේ. මෙතන වෝල්ටේජ් එක මෙතන ගලා යන ධාරාව මේ හැමදේම වැඩි කරගන්නවා. ඉතින් මෙන්න මේ AVR එක අපි මෙතනට යොදාගන්නේ අන්නේ හයියෙන් කැරකුණත් වෝල්ටේජ් එක රෙගියුලේට් කරගෙන වෝල්ටේජ් එක අවශ්‍ය ප්‍රමාණයට අපිට එළියට අවුට්පුට් එකක් නිවැරදි අවුට්පුට් එකක් ගන්න තමයි මෙන්න මේ AVR එක භාවිතා කරන්නේ. ඉතින් සරලවම ගත්තොත් මෙන්න මේ ECU නැත්නම් GCU කියන යුනිට් එකට ඕනේ වෝල්ටේජ් එක ඇම්පියර් එකයි. මෙන්න මේ AVR කියන යුනිට් එකට ඕනේ වෝල්ටේජ් එක විතරයි. මොකද මෙයා බලන්නේ වෝල්ටේජ් එක රෙගියුලේට් කරන්න විතරයි. හැබැයි මෙයාට වෝල්ටේජ් එකත් ඇම්පියර් එකත් දෙකම ඕනේ. ඒ අනුව තමයි මෙයා අතන අපේ එන්ජින් එකේ තියෙන සොලනයිඩ් එක ඕපන් කරගෙන එන්ජිමට තව තෙල් වැඩි කරගෙන එයා එන්ජිම ෆුල් ස්පීඩ් කරගන්න එහෙම නැත්නම් ඇක්සලරේට් කරගන්නේ මෙන්න මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එකෙන් තමයි. ඉතින් දැන් අලුතෙන් එන ජෙනරේටර් වල වෙනම කන්ට්‍රෝල් පැනල් එකක් තියෙනවා. ඉතින් ඒකට මෙන්න එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එක AVR මේ ඔක්කොම සෙන්සර්ස් මෙෂරින් කරනවා ප්‍රෙෂර් මේ හැමදේම එකම තැනකට අරන් යනවා. එකම තැනකට අරන් ගිහිල්ලා අන්නේ එකම තැනින් තමයි කන්ට්‍රෝල් කරන්නේ හැම දෙයක්ම. ඉතින් ඒකේ මම පැනල් එකක් මම කලින් පේනවා මම තව පාරක් පෙන්නන්නම්. එතකොට මෙයා කම්පියුටරයිස් වෙනවා. එතකොට මෙයාගේ තියෙන වෙනම IC වෙනම ප්‍රෝග්‍රෑම් කරලා ඉතින් එයා ඒ අනුව බලමින් එයා ක්‍රියාත්මක වෙවි ඉන්නවා එක දිගටම. ආයිත් මම මෙන්න මේ ECU කියන්නේ මොකද දැන් AVR කියන එක නම් ගොඩක් පැහැදිලිවම වෙලා ඇති ඔයගලන්ට. ඉතින් මං ECU කියන්නේ මොකක්ද කියලා ආයිත් මං හරියටම ඔයගලන්ට කිව්වොත් එහෙම එයා හැමතිස්සෙම බලන් ඉන්නවා V හා I දිහා. කියන්නේ ධාරාවත් වෝල්ටේජ් එකත් අතර බලන් ඉන්න. ඉතින් ඇම්පියර් එක වැඩි වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම V වැඩි කරන්න ඕනේ. I වලට සමානව V හදා ගන්න ඕනේ. ඉතින් මේ I වලට සමානව V හදන්න ඕන නම් එයා එතන හදා ගන්න ඕනේ RPM එක. ඒ RPM එක හදන්න මෙන්න මෙයාට තියෙන එකම විසඳුම තමයි එක්කෝ එයා තෙල් අරින්න ඕනේ. එහෙම නැත්නම් එයා ඔක්සිජන් ඇතුළට ගන්න ඕනේ. එක්ක ඔක්සිජන් වැඩි කරන්න ඕනේ නැත්නම් ෆුවල් වැඩි කරන්න ඕනේ. එතකොට තමයි එන්ජින් එක රේස් වෙලා හරි RPM එක අපිට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ජෙනරේටර් වල මෙන්න මේ ECU එක මගින් ගවර්නර් කරලා ඉවරලා එයා කරන්නේ අර මං කලින් කිව්වා වගේ වෙනම සොලනයිඩ් එකක් තියෙනවා. ඒ සොලනයිඩ් එක ඕපන් කරනවා ක්ලෝස් කරනවා ඕපන් කරනවා ක්ලෝස් කරනවා. දැන් ඔය අලුතෙන් ජෙනරේටර් වල නම් ඒක අවශ්‍ය ප්‍රමාණයට විතරයි ඕපන් කරගන්නේ. අවශ්‍ය ප්‍රමාණයට ෆුවල් යවාගෙන එන්ජින් එක රේස් කරගෙන RPM එක තියාගෙන ඉන්නවා. ඉතින් මම ඔය දැන් පෙන්නන જાතිය ජෙනරේටර් වල කරනකොට එයා සාමාන්‍යයෙන් අර එක මට්ටම් දෙකක් කිව්වනේ. එක්කෝ පොඩි මට්ටමේ තියා ඉන්නවා නැත්නම් ලොකු මට්ටමට ස්ථාරව දුවනවා. ඉතින් දැන් මේවා එකක් කරනකොට මං කිව්වා එක්කෝ අපිට RPM එක තියාගන්න ෆුවල් වැඩි කරන්න ඕනේ නැත්නම් ඔක්සිජන් වැඩි කරන්න ඕනේ කියලා. ඉතින් දැන් ඔක්සිජන් හැමතිස්සෙම නියතයක්. නියතගයක් තමයි තියාගන්නේ. නියතගයකින් ඔක්සිජන් ඇතුළට ගන්න අතර අපේ තියෙන ෆුවල් එක අපිට අඩු වැඩි කර කර අපිට මේ ඉන්ජෙක්ටර් කරලා අපිට දහනය කරගෙන මේ එන්ජින් එකේ RPM එක වැඩි අඩු කරගන්න පුළුවන්. එතකොට ඕගලන්ට අර මේ ECU මෙන්න එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එක ආයි ගිහිල්ලා එන්ජින් එකේ සෙට් වෙන තැන බැලුවොත් එහෙම ඕගලන්ට බලා ගන්න පුළුවන් ඔතන වයර් දෙකක් තියෙනවා. ඉතින් ඔතන තියෙන එක වයර් එකක්. ඉතින් ඕගලන්ට අන්න එතන ලොකු වයර් එක හීටර් බලා ගන්න පුළුවන්. පොඩි වයර් එක සොලනයිඩ් එකට තමයි අන්නේ ECU කන්ට්‍රෝල් යුනිට් මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එකෙන් අර
ඔය එන්ජින් එකට එන වයර් දෙක. ඉතින් ඕකෙන් තමයි සොලනයිට් එක දැන් ඒ කියන්නේ අතන්ට එන ඔයිල් එක හීට් කරනවා. සාමාන්‍යයක් එකට හීට් කරනවා. ඒ හීට් කරලි වෙලා සොලනයිට් එක අරිනවා. එතකොට තමයි ඔතනින් ප්‍රෙෂර් වෙලා ඔයිල් ගලා යන්නේ. ඉතින් ඔන්න ඔක තමයි මේ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් කියන එකෙන් වෙන්නේ සහ එන්ජින් කන්ට්‍රෝල් යුනිට් එකෙන් කන්ට්‍රෝල් කරන්නේ මෙන්න මෙතන කියලා ඕගොල්ලන්ට හරියටම බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් මම දැන් කතා කරනවා එන්ජින් එක ගැන. මට දැන් මේ පාඩම් මාලාව මම මෙහෙමම දානවා. තව පාඩම් මාලාව දෙක තුනකට යන්න ඕනේ නැහැ. මම මේක මෙහෙමම ඉවරයක් කළාම දානවා සම්පූර්ණයෙන්ම. ඉතින් ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් ඉන්ජෙක්ටර් තුනක් තියෙනවා. ඔය උඩ තියෙන ඉන්ජෙක්ටර් තුන. ඊට පස්සේ ඒ ඉන්ජෙක්ටර් තුනට වෙනම වෑල් දෙක ගානේ සවි වෙලා තියෙනවා. එකක් යනවා. ඊට පස්සේ එකකින් ආයෙ එකක් එළියට එනවා. ආයෙ අනිත් එකට යනවා. ආයෙ එකකින් එකක් එළියට එනවා. ආයෙ අනිත් එකට යනවා. එකකින් එකක් එළියට ඇහිල්ලිලා ඒක යනවා ආපහු ෆිල්ටර් වලට. එක්ක ෆිල්ටර් වලට යනවා නැත්නම් ෆුවල් ටැංකියට යනවා. දැන් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් දැන් මොකටද මේ වගේ බට දෙකක් ගානේ දාලා තියෙන්නේ කියලා වෙලා. දැන් සාමාන්‍යයෙන් ඕනේ දැන් අපේ පෙට්‍රෝ ටැංකියෙන් ගත් බයිසිකල් එක හරි පෙට්‍රෝ ටැංකියක් ගත්තොත් එහෙම පෙට්‍රෝ ටැංකියෙන් එක බටයක් දිගේ තමයි එන්ජින් එකට යන්නේ. එන්ජින් එකට එක බටයක් දිගේ තමයි යන්නේ. ආපහු රිටර්න් එකක් එන්නේ නැහැ ටැංකියට. ටැංකියට හෝ මං කිව්ව ෆිල්ටර් යුනිට් එකට හරි කොහාටවත් ආපහු තව බටයක් දාන්න. ඇයි එතකොට මේ ඉන්ජෙක්ටර් පම්ප් මේ එන්ජින් වලට දාලා තියෙන්නේ? ඉතින් මේකේ ඔය බට දෙක දාලා තියෙන හේතුව තමයි මේ දැන් අපි පෙට්‍රල් වාහනයක් ගත්තොත් එහෙනම් පෙට්‍රල් වාහනයක තියෙන්නේ එක බටය. එක බටෙන් කෙලින්මම එන්ජින් එකට කාබුරේටරයට ගියා. කාබුරේටරෙන් එතනින් ගිහිලිලා ඒක ඇවිල්ලා යනවා. දැන් ඉන්ජෙක්ටර් පම්ප් වල දැන් මේ ජෙනරේටර් වල එහෙම තියෙන්නේ එන්ජින් එකේදී අපිට බට දෙක ගානේ දැක ගන්න පුළුවන්. දෙක ගානේ දැක ගන්න පුළුවන්. ඊට පස්සේ එක බටයක් යනවා. අනිත් බටේ ආපහු ටැංකියට හෝ ඊට පස්සේ ෆිල්ටර් යුනිට් එකට හරි පම්ප් සිස්ටම් එකට හරි ආපහු අනිත් තව බටයක් ඇහිල්ලා තියෙනවා. දැන් මේ බටේ මොකද්ද? මේ බටේ තමයි මේ වගේ එන්ජින් එකක් ක්‍රියාත්මක වෙනකොට මේකේ මම කිව්වත් මේ ඉන්ජෙක්ටර් පම්ප් සිස්ටම් එක ක්‍රියාත්මක වෙනකොට මේ එකපාර අරගෙන ස්ප්‍රේ කරනවා. දැන් අපි එකපාර අරගෙන ස්ප්‍රේ කරනවා කියලා කිව්වට ඔය තියෙන ඔය චූටි සිදුරෙන් එකපාර ලෝඩ් එකක් ඇහිල්ලා ඔය එන සම්පූර්ණ ලෝඩ් එක ස්ප්‍රේ කරන්න අපිට අමාරුයි. ඒක නිසා පුළුවන් තරම් ටික ස්ප්‍රේ කරගෙන ආපහු අනිත් පැත්තෙන් ටැංකියට යවනවා. පුළුවන් ටික ස්ප්‍රේ කරුවා ආපහු අනිත් පැත්තට ටැංකියට යවුවා. ඉතින් ඕක තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. සාමාන්‍යයෙන් ගත්තොත් ලොකු ප්‍රෙෂර් එකකින් ලොකු ෆුවල් රේන්ජ් එකක් එක්ක අපි ඔයිල් එවනවා. ඔයිල් එව්වට ඔය ඔක්කොම ටික දහණය වෙන්නේ නැහැ. ඒකෙන් සාමාන්‍ය ප්‍රතිශතයක් විතරයි දහණය වෙන පැත්තට ස්ප්‍රේ වෙන්නේ. ඊට පස්සේ ආපහු ගිහිල්ලා කලින් වගේම ආපහු ෆුවල් ටැංකියට හරි කොහාට හරි ආපහු යනවා. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍යයෙන් බලන්නකෝ ඕගොල්ලෝ වාහනයකේම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ බට දෙකක් දාලා තියෙනවා. එකක් යනවා ඉන්ජෙක්ටර් වලට අනිත් එක එනවා ටැංකියට. ඉතින් ඕක තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. දැන් ඔය අලුතෙන් එන වාහන වල ගත්තොත් එහෙම අලුතෙන් එන ඒවල කෙලින්ම මේ පම්ප් එකටවත් එහෙම නැත්නම් ෆිල්ටර් වලටවත් එහෙම නෙමෙයි කෙලින්මම ටැංකියට තමයි මේ ඔය අතිරික්ත ඔයිල් ටික එන්නේ ඔය ටැංකියට තමයි. අවශ්‍ය ප්‍රමාණය විතරයි පිස්ටන් එක උඩට එහෙම නැත්නම් අපිට පුච්ච ගන්න ඕන ටිකට තියාගන්නේ. ඉතින් දැන් මං හිතනවා ඒ ගැන ඔයගලන්ට අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මම දැන් ඔය පෙන්නන්නේ ඔය යට තියෙන්නේ එන්ජින් ඔයිල් ෆිල්ටර් එක, ඔය උඩ තියෙන්නේ ඩීසල් ෆිල්ටර් එක. ඉතින් අර ඕකෙන් තමයි ඔය සොලොනයිඩ් වලට ඉන්ජෙක්ටර් වලට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඉස්සරහට ආවම අපිට බලා ගන්න පුළුවන් ෆෑන් එක. ඉතින් මේ වගේ ෆෑන් වර්ග 3-4ක්ම තියෙනවා. ඉතින් මං කියලා දෙන්නම් ඒකත් කොහොමද කියලා වෙලා. ඉතින් මෙතන තියෙන ෆෑන් එකේදී මේ ෆෑන් එක එන්ජින් RPM එකත් එක්ක අනිවාර්යයෙන්ම කැරකෙනවා. ඉතින් මේ ෆෑන් එක ෆ්‍රී කැරකෙන්නේ නැහැ. අපිට නිකන් අතින් කරකවන්න පුළුවන්. හැබැයි මේකට බරක් වෙන්නොත් එහෙම මේ
ෆෑන් එක කරකවන්න අපිට නොහැකි. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වාහනවල හයි කරන ඒවාල ඕකේ ජෙල් එකක් තියෙනවා බෙල්ට් එක ගාව. එතකොට ඉස්සරහ තියෙන හුලගේ හෝ ප්‍රතිරෝධයත් එක්ක ඔය ෆෑන් එකේ ස්පීඩ් එක අඩු වැඩි වෙනවා. මම සාමාන්‍ය වශයෙන් කිව්වොත් එහෙම අපි ද වාහනයක් එක්ක ඉස්සරහට යනකොට ඉස්සරහෙන් එන හුලම් ප්‍රතිරෝධය වැඩි. ඉතින් අන්නේ ප්‍රමාණය ෆෑන් එකෙන් කරකවලා ආපහු පස්සට හුලම් පාර අදිනකොට අර ගොඩක් අමාරුයි. ෆෑන් එකට ගොඩක් අමාරුයි. එතකොට දැන් ෆෑන් එකට බර වැඩි වෙනවා. බර වැඩි වෙනකොට මොකක්ද දන්නවද කරන්නේ? බර වැඩි වෙනකොට දැන් ඉස්සරහින් එන ප්‍රතිරෝධය වැඩිනේ. ප්‍රතිරෝධය වැඩි වෙනකොට අර ජෙල් එක කූල් වෙනවා. එතකොට ෆෑන් එකේ වේගය අඩුවෙන් කරකවනවා, එන්ජින් එකේ වේගය වැඩියෙන් කරකවනවා. ඉතින් ඕක තමයි සාමාන්‍යයෙන් සරලව සිද්ධ වෙන්නේ. ඉතින් ඕගලන්ට මේ දැන් අපි හිතමු මොකක් හරි වතුර යනවා කියලා. දැන් වතුර යනකොටත් ඔන්න කතාවම තමයි වෙන්නේ. වතුර යනකොටත් ෆෑන් එක දැන් වතුරත් එක්ක යනකොට ෆෑන් එකට කරකව ගන්න බෑ. බර වැඩි. එතකොට කරන්නේ ෆෑන් එක හිමීට කරකිනවා, එන්ජින් එක හයියෙන් කරකිනවා. අන්නේ සිද්ධාන්තය කරන්නේ ඔන්න ඔය මං කියපු ජෙල් එකෙන් තමයි. ඉතින් ඔය සාමාන්‍යයෙන් කිව්වොත් ඔය ජෙල් එක හීට් වෙනකොට වේගෙන් කරකිනවා. ඔය ජෙල් එක කූල් වෙනකොට හිමින් කරකිනවා. අන්න ඒක තමයි සිද්ධාන්තය වෙන්නේ. ඉතින් දෙවෙනි පම්ප් එක අපි ගත්තොත් එහෙම දෙවෙනි පම්ප් එක තියෙනවා එන්ජින් ඔයිල් එකේ ඉඳන් පම්ප් එක. ඉතින් මේ ඔයිල් පම්ප් එකෙන් වැඩ කරනකොට මේ තියෙන්නේ ඔයිල් එකක්. ඉතින් මේකෙදි එන්ජින් RPM එකට සමානව ඔයිල් ප්‍රෙෂර් එක ඩෙවලොප් කරගන්නවා. ඔයිල් ප්‍රෙෂර් එක වැඩි වෙන ෆෑන් එක වේගෙන් කරකවන්න පුළුවන්. ඉතින් එන්ජින් එකේ ඔයිල් වල RPM එක වැඩි වෙනවා කියලා කියන්නේ එතකොට එන්ජින් එකේ RPM එක වැඩි. එන්ජින් RPM එක වැඩි වෙන මේ ඔයිල් වල ප්‍රෙෂර් එක වැඩි වෙනවා. අන්නේ වැඩි වෙන ඔයිල් ප්‍රෙෂර් එක භාවිතා කරනවා මෙන්න මේ ෆෑන් එක කරකවන්න. දැන් සාමාන්‍ය එන්ජින් එකක වගේ ඇක්සලරේට් කරන්න තමයි මෙන්න මේ ෆෑන් එක ස්පීඩ් එක එහෙම නැත්නම් RPM එක අඩු වැඩි වෙන්නේ. දැන් අපි මේ වගේ දැන් ඔය මම ඔය කිව්ව ඔයිල් ප්‍රෙෂර් එකකින් වැඩ කරන ෆෑන් එහෙම බලා ගන්න පුළුවන් ඔය කාර් වල එහෙම. ඉතින් කාර් වල එහෙම තියෙනකොට එන්ජින් එක ඔය පැත්ත නෙමෙයි තියෙන්නේ රේඩියේටර් එක ෆෑන් එක පැති දෙකකට යනවා. ඉතින් එතකොට ඔය ෆෑන් එක රේඩියේටරේ තියෙන තැනට එහෙම නැහැ. දැන් එතකොට ෆෑන් එක කරකවන ක්‍රමයක් තියෙනෝනේ. ඉතින් අන්නේ වෙලාවට අන්නේ කොටසට භාවිතා කරන්න ඔන්න ඔය විදිහේ ඔයිල් ප්‍රෙෂර් එකෙන් වැඩ කරන ෆෑන් එකක් තමයි භාවිතා. ඉතින් සාමාන්‍යයෙන් සාමාන්‍ය මට පරණ වාහනයක බැලුවොත් එහෙම බොනට් එක ඇරලා ඉවරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔය ඔයිල් ප්‍රෙෂර් එකෙන් වැඩ කරන ෆෑන් එක. එහෙම නැත්නම් දැන් අලුතෙන් එන මේ අපිට බලා ගන්න පුළුවන් අලුතෙන් එන වාහනවල එහෙමනම් තියෙන්නේ DC මෝටර එක. අනිත් එක තමයි මට ඔයගලන්ට කියන්න ඕන දේ දැන් මේ වගේ එකක් එනකොට මේක ජෙනරේටර් එකක් වෙනවා. ජෙනරේටර් එකක් වෙනවා කියන්නේ මේ පැත්තෙන් එන්ජින් එක තියෙනවා මේ පැත්තෙන් ඕල්ටර්නේටර් එක තියෙනවා. ඉතින් මේ කොටස් දෙකම එකතු වෙච්ච හින්දා අපි මේකට ජෙනරේටර් කියලා කියනවා. දැන් ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් පර්මනන්ට් මැග්නට් තියෙනවා. දැන් පෝටබල් ජෙනරේටර් කියලා තියෙනවා. සමහර කාලට ඒවල මෙතන පර්මනන්ට් මැග්නට් එකක් තියෙන්නේ. අන්න ඒවා කවදාකවත් ජෙනරේටර් කියන කොටසට අයිති වෙන්නේ නැහැ. ඒවා ඩයිනමෝ කියන කොටසට තමයි අයිති වෙන්නේ. මෙහි ලංකාවේ මුදලාල්ලා ඒක ජෙනරේටර් කියලා දුන්නට ඒක ඩයිනමෝ. කවදාකවත් පර්මනන්ට් මැග්නට් එකක් ආවොත් එහෙම ඒක ඩයිනමෝවක් වෙනවා මිසක් ඒක ජෙනරේටරයක් වෙන්නේ නැහැ. ජෙනරේටරය වෙනයි ඩයිනමෝ කියන එක වෙනයි. ওই දෙක කොටස් දෙකක්. ඕල්ටර්නේටරයක් හා එන්ජින් එකක් එකතු වුණොත් විතරයි ජෙනරේටරයක් හැදෙන්නේ. දැන් අපිට කිව්වොත් එහෙම දැන් ඩයිනමෝ එකත් එක්ක ඉස්සරහෙන් එන්ජින් එක පෝටබල් ඒවා තියෙන්නේ ඩයිනමෝවත් එක්ක ඉස්සරහෙන් එන්ජින් එක තියෙනවා. ඒත් ඒවා ඩයිනමෝ විතරයි. කවදාකවත් ඒවා ජෙනරේටර් වෙන්නේ නැහැ. එහෙම ගත්තොත් එහෙම බයිසිකල් වල හයි කරන ඩයිනමෝ තියෙනවනේ. දැන් මම දැක්ක එක ලංකාවේ YouTube channel එකකින් කියනවා ඒ ජාති පර්මනන්ට් මැග්නට් එනකොට ඒක ජෙනරේටරයක් කියලා. එතකොට ඉතින් බයිසිකලේ හයි කරන ඩයිනමෝටත් අන්තිමට කියන්නේ ජෙනරේටරයක් කියලා.
එහෙම කවුදක්ක කියන්න ඉතින් අර එක මානසික මට්ටම් වල අය ඇහිල්ලලා YouTube කරනවා සාමාන්‍යයෙන් අර මං දන්නේ ඔළුවක් තියෙන කෙනෙක් කවුරුවක්වත් එහෙම ඇහිල්ලා මෙලොව දෙයක් කරන්නේ නැහැ හැමතිස්සෙම හැංගි හැංගි ඉන්නවා ඉතින් දන්නේ නැති මිනිස්සු ඇහිල්ලා මේ ෆීල්ඩ් එක කණ එක විතරයි මං ඇත්තටම දැකලා තියෙන්නේ මට මාර දුකයි ඒක ගැන මේ කවුරුවක්වත් අර ගොඩක් දෙනෙක් ඇත්තටම ඉගෙන ගන්නවා YouTube එක බලලා ගොඩක් දෙනෙක් ඉගෙන ගන්නවා ඒ ඉගෙන ගන්නකොට අර වගේ අර දන්නේ නැති උන් ටිකක් ඇහිල්ලා උන්ට ඉන්දියන් වීඩියෝ හරි කොහේ හරි වීඩියෝ එකක් බලලා දන්නේ නැති ඒවත් එක කියලා දෙනවා. ඉතින් අර ඒවල තියෙන efficiency එහෙම කිසිම දෙයක් ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒගොල්ලන්ට වැඩකුත් නැහැ. ඒගොල්ලන්ට ඕනේ YouTube එකෙන් හරි හම්බෙන සල්ලි ටිකක් හොයාගන්න විතරයි. ඉතින් ඕක තමයි අද ලෝකේ තත්ත්වය වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ එහෙම වෙන්න එපා. සාමාන්‍යයෙන් මං කියන්නේ මම උනත් කමන්නේ මම කියලා දෙන දෙයක් එකපාර විශ්වාස කරන්න එපා කොහෙන් එකවත්. ඔන්නම් ඇත්තරම් හොයලා බලන්න. ඒ වුණාට ඕගොල්ලෝ කාගේ හරි YouTube එකක් බලනවා නම් ඉලෙක්ට්‍රිකල් YouTube එකක් බලනවා නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒ පුද්ගලයා කවුද ඒ පුද්ගලයාට මොනවද තියෙන සුසුකම් මෙන්න මේ කියන කාරණා ටික පොඩ්ඩක් හොඳට බලලා කරලා මිසක් කායවක්වත් ඉලෙක්ට්‍රිකල් කියන වීඩියෝ බලන්න යන්න එපා. මොකද එරෙන්නේ ඒගොල්ලෝ නෙමෙයි එරෙන්නේ ඕගොල්ලෝ විතරයි. ඒගොල්ලෝ කරන්නේ ලාභයක් උපය ගන්න. හැබැයි රස්සාවක් කරන්න යන්නේ ඕගොල්ලෝ. ඉතින් මං එන්නේ කියපු දේ ඔළුව තියාගෙන මම යන්නම් ඊට පස්සේ මෙන්න මේ ජෙනරේටරේ ස්ටාර්ට් වෙන පැත්ත ගැන කතා කරන්න. මේ ජෙනරේටරේ ස්ටාර්ට් වෙන්නේ කොහොමද? මේ ජෙනරේටරේ ස්ටාර්ට් වෙන්න අපිට ජෙනරේටරේ දැන් ජෙනරේටරේ එන්ජින් එක අපිට කරකව ගන්න ඕනේ. කරකවනකොට අපිට බැටරියක් එක්ක අපි මෝටරයක් තියෙනවා. දැන් ඕගොල්ලෝ දකින්න ඇති ඕගොල්ලන්ගේ වාහනයක වේවා බයිසිකලයක වේවා මෙන්න මේ මෝටරේ තියෙනවා. මෙන්න මේ මෝටරේ තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්න මම ඒ කාලේ ප්‍රැක්ටිකල් කරන්න ඇඳපු පොත. ඉතින් මේකෙදි වෙන්නේ මේ තියෙන්නේ මම මේ හරස්කඩක් මේ ඇඳලා තියෙන්නේ. මේ තියෙන ආමිචයක මෝටරේ ඊට පස්සේ මෙතන බ්‍රෂ් තියෙනවා 4ක් තියෙනවා මේ දෙපැත්තට දෙකයි තව මේ අතරේ එහා පැත්තටයි තියෙනවා බ්‍රෂ්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පීනියන් කියලා කොටසක්. මේකෙදි වෙන්නේ අපි බැටරියෙන් කනෙක්ෂන් එක දෙනවා මෙන්න මේ පැත්තට. බැටරියෙන් කනෙක්ෂන් එක දෙනවා කියන්නේ මේකේ බොඩිය ග්‍රවුන්ඩ් වෙනවා. බොඩිය ග්‍රවුන්ඩ් වෙනවා කියන්නේ DC වල ලයිව් නියුට්‍රල් නෙමෙයි තියෙන්නේ. ධන සහ ඍණ නැත්නම් පොසිටිව් and නෙගටිව් කියලා අපිට ගන්න පුළුවන්. නැත්නම් ග්‍රවුන්ඩ් කියලා ගන්න පුළුවන්. ලයිව් නියුට්‍රල් කියලා කවදාක කියන්න එපා. මගේ ආයතනයකටත් ඇහිල්ල වෙලා කෙනෙක් කිව්වා ඔහොම මම ප්‍රශ්නයක් අහනකොට එයා කිව්වා බැටරි ටර්මිනල් දෙකේ නම් දෙක මොනවද කියන්නේ කියලා කිව්වට පස්සේ එයා කිව්වේ ලයිව් නියුට්‍රල් කියලා. කවදාකත් එහෙම කියන්න යන්න එපා. ඉතින් මේක තමයි ඇත්තටම સિદ્ધාන්තේ. මේකේ වෙන්නේ මෙහෙමයි. මේකේ වෙන්නේ බැටරියේ මේ මෝටර එකේ බොඩිය ග්‍රවුන්ඩ් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් නියුට්‍රල් එක බොඩියට සම්බන්ධ කරලා තියෙන්නේ. තියෙනකොට ලයිව් එක දෙනවා මෙන්න මේ ටර්මිනල් එකට. මෙන්න මෙතන තියෙන එක ටර්මිනල් එකක් මෙන්න මෙතන තියෙනවා අනිත් ටර්මිනල් එක. මෙන්න මේ ටර්මිනල් දෙකට දෙනවා. මේ ටර්මිනල් එකේ මෙන්න උඩ තියෙන එකට විතරයි දෙන්නේ. උඩ තියෙන එකට දෙනවා. ඊට පස්සේ ඒ එන එක ඉග්නිෂන් ස්විච් එකක් මෙන්න මෙතන තියෙනවා. අන්න ඒක හරහා මෙන්න මෙතනට ආයි හම්බ වෙනවා. කියන්නේ මේ තියෙන මෝටරේ මේ මෝටරයත් එක්ක උඩින් සොලනයිඩ් එක හයි කරලා තියෙනවා. මෝටරයත් එක්ක සොලනයිඩ් එක. ඉතින් මේ තියෙන මෝටර කොටස මෙන්න සොලනයිඩ් එක මේ තියෙන්නේ. එතකොට දැන් මෙතනින් ධන දීලානේ තියෙන්නේ. මෙතනින් ධන දුන්නාට පස්සේ මෙන්න මෙතනට මං කිව්වා එනවයි කියලා. DC පොසිටිව් අග්‍රේ මෙතනට එනවා. පොසිටිව් අග්‍රේ ඇහිලෙලා ඒ පොසිටිව් අග්‍රේ රිටර්න් එක යනවා මෙන්න මෙතනට. ඒ කියන්නේ මෝටරේ ධන වයර් එක තමයි මෙන්න මේ සොලනයිඩ් එකෙන් අරන් ඇහිලා තියෙන්නේ. ඉතින් දැන් මේකේ ක්‍රියාවලිය කිව්වොත් එහෙම මෙතනින් අපි සප්ලයි එක දෙනකොට මෙන්න මෙතන සොලනයිඩ් එකට එක අග්‍රයකට ඇහිලා ඉවරයි. සොලනයිඩ් එක වැඩ කරන්න සොලනයිඩ් එකේ තියෙන කොයිල් එකක් වෙනම. ඒ කොයිල් එකට තමයි මෙන්න ඉග්නිෂන් ස්විච් එක හරහා එන්න වයර් එක තියෙන්නේ. ඉතින් අපි ඉග්නිෂන්
ඉග්නිෂන් ස්විච් එක දැම්මොත් විතරයි මෙන්න මෙතන කොයිල් එකට සප්ලයි එකක් එන්නේ. ඉතින් මේක දාන්න කලින් ඕගොල්ලෝ යතුර මෙහෙම ගත්තාම යතුර එකපාරක් පොඩ්ඩක් මෙහෙම කරකවපු ගමන් චුට්ටක් කියලා නිකන් ඕගොල්ලෝ රිලීස් ගතියක් තියෙනවා. රිලීස් ගතියකින් සාමාන්‍යයෙන් ඒ හරිය මුකුත් නැහැ. මෙහෙම කරලා චුට්ටක් කරකවනකොට මුකුත් නැහැ. හැබැයි ඔන්න ඔතන තියෙන තව සිද්ධාන්තයක්. ඔතන තියෙන්නේ සාමාන්‍යයෙන් ඔය මීටර වල ගහලා ඇති ඕගොල්ලෝ බලන්න ඔන්න ඔතන තියෙනවා හීටර් මාක් එකක් හරි මොකක් හරි එකක් තියෙනවා ඔතන සිම්බල් එකක් දාලා ඕකෙන් කරන්නේ ඔයාගේ එන්ජින් එකේ තියෙන ෆුවල් ටික රත් කරන එක කරන්නේ. ඒ කියන්නේ මේ ටැංකිය රත් කරනවා නෙමේ ෆුවල් ලයින් එක රත් කරනවා. රත් කළි වෙලා ඒක ෆුවල් එක රත් වුණොත් විතරයි ටක් ගාලා අනිත් පැත්තෙන් මේ දැන් ඔය ඉන්ජෙක්ටර් පම්ප් එක ගන්න අපිට මේ ඉන්ජෙක්ට් කරලි වෙලා තෙල් ටික පුච්ච ගන්න පුළුවන් ටක් ගාලා. නැතු මේ අර කෝල් මේ සීතල වෙලා තියෙන ඔයිල් එක ඇහිලි වෙලා උතන මේ ස්ප්‍රේ වුණා කියලා ඔය මේ ඔයිල් එක දහනයක් වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා අපිට ඕනේ අන්නේ ෆුවල් එක රත් කරගන්න. ඉතින් අර යතුර පොඩ්ඩක් අරගෙන මෙන්න මෙහෙම කරලා චුට්ටක් දානකොට මුලින්ම වැඩ කරන්නේ අන්නේ හීටර්ස් ටික රත් කරනවා. හීටර්ස් වලින් ඒ එතන තියෙන මේ ඔයිල් ටික රත් කරනවා. ඉතින් අන්නේ කොටසත් ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කොටසේදී ඒක රත් වුණාට පස්සේ ඔන්න එනවා මෝටර ස්ටාර්ට් මෝඩ් එකට. මෝටර ස්ටාර්ට් මෝඩ් එකට ආපු ගාම ටක් ගාලා මෙන්න ඉග්නිෂන් ස්විච් එකකින් ඔන්න එනවා. ඔන්න වෙලා ඉවරලා මෙන්න මෙතන කොයිල් එකට සප්ලයි වෙනවා. කොයිල් එකට සප්ලයි ආපු ගාම මෙන්න මෙතන තියෙනවනේ මෙන්න යුනිට් එක මේක පස්සට ගන්නවා. පස්සට ගන්නකොට මෙන්න මෙතන පෝල් එක ඉස්සරහට යනවා. මෙයා පස්සට එනවා. මෙයා මෙතනින් ඉස්සරහට යනවා. යනකොට මෙන්න මේ තියෙනවනේ පීනියන් එක මේ පීනියන් එක මෙන්න මේ ෂාෆ්ට් එකේ තියෙන අර පොටත් එක්ක කැරකීගෙන ඉස්සරහට එනවා. කැරකීගෙන ඉස්සරහට එනකොටම දැන් මෙතනින් මෙයා සොලනයිට් එක පස්සට ගත්තනේ. පස්සට ගත්ත ගාම මෙයා ඇහිලා පස්සට වැදෙනවා. පස්සට වැදිච්ච ගාම මෙන්න මෙතන තියෙන ස්පීන් එකක් එක්ක මෙන්න මෙතන තියෙන්නේ මෙන්න මෙතන තියෙන ස්පීන් එකත් එක්ක යුනිට් එක. ඉතින් මේ කෑල්ල මෙහෙම පස්සට ඇහිලා මෙතන වැදිලෙල්ල මේ කෑල්ලත් එක ආපහු පස්සට ගන්නවනේ. ඉතින් ආපහු පස්සට ගන්න. පස්සට ගන්නකොට මෙන්න මේ පොයින්ට් දෙකේ කන්ටැක්ට් වෙනවා. පොයින්ට් දෙක ගෑවෙනවා. ගෑවිච්ච ගමන් ටක් ගාලා මෝටරේට සප්ලයි යනවා. මෝටරේට සප්ලයි ගිය ගමන් මෙතන බ්‍රෂ් හතරක් තියෙනවා. පොසිටිව් දෙකයි නෙගටිව් දෙකයි අන්න එහෙම බ්‍රෂ් හතරක් තියෙනවා. අන්න එකට ඇහිලා මෝටරේ ටක් ගාලා කැරකෙන්න ගන්නවා. කැරකෙනකොටම දැන් මෙයාගෙන් මෙහාට ඉස්සරහට තල්ලු කරලානේ තියෙන්නේ. එතකොට මෙන්න මේ පීනියන් එක මෙන්න මේ පොට දිගේ කැරකීගෙන ඉස්සරහට ඇහිලි වෙලා ඔන්න එන්ජින් එක කරකවනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ මෝටර එක වෙන්නේ. ඉතින් මේක ශ්‍රේණිගත යුතුමක් සහිත මෝටරයක් තමයි බලා ගන්න පුළුවන්. මෙතන මේ ස්ටේටර් කොයිල් එක මම පෙන්නේ මේ ආම්චර් එක මේ ස්ටේටර් කොයිල් එක මහත කම්බියෙන් තමයි ඔතලා තියෙන්නේ. ඉතින් ඕක තමයි සාමාන්‍යයෙන් මෙන්න මේ වාහන ස්ටාර්ට් කරන මෝටර එක ක්‍රියාවලිය වෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මෙන්න මේක පිනියන එක ඉස්සරහට ගිරෙලා ඒක දැන් ෆ්ලයි වීල් එක කැරකෙනවා. ඊට පස්සේ දැන් අපේ ස්ටාර්ට් වුණාට පස්සේ අපි දැන් මේක වැඩි වෙලා තියාගන්න බෑ. මොකද මේක වැඩි වෙලා තියාගත්තොත් එහෙම එන්ජින් එකේ RPM එක වෙනස්. එන්ජින් එක ස්ටාර්ට් වුණාට පස්සේ එන්ජින් එක දුවන වේගය වෙනස්. මේ මෝටරේ දුවන වේගය වෙනස්. ඒක නිසා මේක ස්ටාර්ට් වුණ ෂණිකව ටක් ගාලා අපි අත ගන්න ඕනේ. නැත්නම් මේ දෙකෙන් එක ෆ්ලයි වීල් කඩලා යනවා. නැත්නම් මෙන්න පීනියන් හරි වීල් කඩලා යනවා. ඉතින් අර වැඩි වෙලාවක් තියාගන්න නැහැ. මොකද මේ මෝටරේ ධාවනය වෙන්නේ එක RPM එකකට එන්ජින් එක ධාවනය වෙන්නේ තව RPM එකකට. ඉතින් මේ දෙකටම හරියන මේ මෝටරයක් නෙමෙයි තියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් එහෙම තියන්නේ දෙකක්. ඒ නිසා කොයිල් එකවත් එන්ජින් එකක් ස්ටාර්ට් කරාට පස්සේ ස්විච් එක අතාරින්න ඒක වැඩි වෙලා තියාගෙන අල්ලගෙන ඉන්න යන්න එපා. එහෙනම් අර සමහරක් අය මේ මෝටරයත් එක්කම දුවනවාද කියලා බලන්නත් ඕවා කරනවානේ. ඉතින් ඒ දේ කවදාකවත් කරන්න එපා. ඉතින් අපි ස්විච් එක අතාරපු ගාම ටක් ගාලා සොලනයිට් එක අතාරිනවා. සොලනයිට් එක අතාරපු ගාම මෙන්න පීනියන් එක ඇහිලිලා ආපහු තිබ්බතැනට වැදෙනවා. ඉතින් මෙන්න මේක තමයි ඕගොල්ලන්ට මෙන්න මේ පාඩම් තුنين කියන්න පුළුවන්. මට කියලා දෙන්න පුළුවන් කොටස. ඉතින් ඊට පස්සේ අනිත් පැත්තට ගත්තොත්
පැත්තට ගත්තොත් දැන් ඕගලන්ට පේනවා ජෙනරේටර් එක ආමිචයකේ ඩයුඩ් ප්ලේට් එක තියෙන හැටි. ඉතින් මේ ඩයුඩ් ප්ලේට් එක ගැන කතා ඔය තින් ඩයුඩ් ප්ලේට් එක ඔය ඩයුඩ් ප්ලේට් එකේ පොසිටිව් නෙගටිව් පැත්තට තියෙන ඩයෝඩ් තුන ගානේ කොටස් දෙකක් තියෙනවා. ඒකෙන් ඊට පස්සේ මං ඕගලන්ට ඔන්න දැන් පෙන්වන පරිදි ලොකු ඩයෝඩ් එකකුත් දාලා තියෙනවා. ඒ ඩයෝඩ් එක දාන්නේ ඕකෙන් ආපහු රිවර්ස් වෙනවට නවත්ත ගන්න. ඒ කියන්නේ සැපියුමක් දැන් අපි ඔතනින් ගන්න සරල ධාරාවනේ. සරල ධාරාවක් ගත්තොත් එහෙම ඕකට අර ආපහු නෙගටිව් පැත්තට යන කොටසක් තියෙනවනේ. ඒක දානවා තව ලොකු ඩයෝඩ් එකක්. මේ ඩයෝඩ් එක දාන්නේ අර පොසිටිව් ඩයෝඩ් එකයි නෙගටිව් ඩයෝඩ් එකයි ඒ දෙකට දානකොට පොසිටිව් පැත්තට පොසිටිව් නෙගටිව් පැත්තට නෙගටිව් එහෙම නෙමෙයි. ඒකෙත් අනිත් පැත්ත හරවලා දාන්නේ පොසිටිව් පැත්තට නෙගටිව් හිටින්න නෙගටිව් පැත්තට පොසිටිව් හිටින්න දාන්නේ. කොයිල් එක රිවර්ස් එකක් යන්නේ නැති වෙන්න. ඉතින් මේ අර ඩයෝඩ් වීල් එක එන හැටි කොහොමද කියලා පෙන්වන්නත් එහෙම. ඉතින් මෙන්න මේ ආකාරයට ඩයෝඩ් 6ක් තියෙනවා. ඉතින් මේක තමයි ඩයෝඩ් වීල් කියලා අපි හඳුන්වන්නේ. ඉතින් අපි දැන් අපේ ආම්චේක කොයිල් එක ගත්තොත් එහෙම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක මේ වාහනයක් වේවා එහෙම නැත්නම් දැන් ජෙනරේටරයක් වේවා කොහොම වුණත් මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තමයි ස්ට්‍රබ් බ්‍රිජ් එක තියෙන්නේ. ඉන් ටර්මිනල් ස්ට්‍රබ් බ්‍රිජ් එක තියෙන්නේ මෙන්න මෙතන. ඊට පස්සේ දැන් මේකෙන් එන්නේ 3 phase AC output එකක් එන්නේ. ඉතින් මේකෙන් මම මෙන්න එහෙම ගන්නවා. මට මේ තව පාට පෑන් නැහැ අඳින්න. මෙන්න මෙහෙම එක ඩයෝඩ් සෙට් එකකට දෙනවා. ඊට පස්සේ දෙවෙනි එකත් අරගෙන මෙන්න මෙහෙම අරගෙන දෙනවා. ආයි තුන්වෙනි එකත් අරගෙන මෙහෙම දෙනවා. මෙහෙම දීලි වෙලා මෙන්න මේ ධන ඒවා. මෙන්න මේ ධන ඒවායින් අරගෙන ගිහිල්ලා මම ධන ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වලින් අවුට් ගන්න ටික මම කළු පෑන ඇඳෙන්නේ නැහැ. මෙන්න මේකෙන් නෙගටිව් අග්‍රේ ගන්නවා. ඉතින් මේකේ DC එකක් තමයි අපිට ලබා ගන්න පුළුවන්. DC එකක් අවුට් එකක් තමයි අපිට එළියට ලබා ගන්න පුළුවන්. මේකේ මේ ඩයෝඩ් වීල් එක තියෙන හැටි කිව්වොත් එහෙම ඊට පස්සේ මට ආයි කියන්න බැරි වුණා මේ මම අර ඔයගලන්ට කලින් රූපරාමුව පෙන්වුවා වගේ ආයෙතව ඩයෝඩ් එකක් දානවා මෙන්න මේකට. ඒ ඩයෝඩ් එක දාන්නේ අනිත් පැත්තට. ධන ඍණ මාරු කරලා. මෙන්න මෙහෙම දාන්නේ. එතකොට දැන් මේකෙන් මම වෙන ටික පොඩ්ඩක් ඔයගලන්ට පැහැදිලි කරොත් එහෙම මේ පැත්තෙන් ධන ආවොත් ධන පැත්තට යනවා. මේ පැත්තේ ඍණ ආවොත් ඍණ පැත්තට යනවා. හරිද? දැන් ධන ඇහිල්ලෙලා මේ ධන ආපහු රිවර්ස් බයස් වෙන්නේ නැහැ. ධන ආපහු යන්නේ නැහැ. මෙතනින් ධන යන්නේ නැහැ. මේ තුන්ෙන්වත් ධන යන්නේ නැහැ. ධන ආවොත් ධන යනවා, ඍණ ආවොත් ඍණ යනවා. මෙන්න මේක තමයි මෙන්න මේ යුනිට් එකෙන් වෙන්නේ. දැන් මෙතන තියෙන්නේ දැන් මෙතනින් ධන එනවා. හැබැයි මෙතන ඍණ ආවොත් ඍණ පැත්තට ටක් ගාලා පයින්නවා. ඍණ පැත්තට ටක් ගාලා යනවා මිසක් මේකෙන් ධන ඇහිල්ලෙලා මේ ඍණ පැත්තට මාරු වෙන්නේ නැහැ. ධන මාරු වෙන්නේ නැහැ කොයිල් එක. ධන ආවොත් ධන තියෙන ඩයෝඩ් එක හරහා ධන එළියට යනවා හැමතිස්සෙම. නේ? දැන් එතකොට මේකෙන් එන්නේ 3 phase out එකක්. මේක ඕල්ටර්නේටර් එක වාහනවල තියෙන ඕල්ටර්නේටර් වල එහෙම මෙන්න මේ සිද්ධාන්ත තමයි තියෙන්නේ. මෙන්න යාගේ ඩයෝඩ් 3 ගානේ 6ක් තියෙනවා. ඒක ධන පැත්තට 3 1 2 3යි. මෙතන 1 2 3යි. ඍණ පැත්තට 1 2 3යි. මේ එන වයින්ඩින් එන අවුට් එකේම ධන පැත්තට ඍණ පැත්තටයි දෙපැත්තට හරවලා ඩයෝඩ් දෙක තියෙනවා. ඒ ඩයෝඩ් දෙකෙන් අවුට් දෙකක් එළියට ගන්නවා. එකක් ධන වෙනවා අනිත් එක ඍණ වෙනවා. ඉතින් ඕක තමයි සිද්ධාන්තේ තියෙන්නේ.
ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට මේ සම්පූර්ණ ජෙනරේටර් පාඩම තේරුණයි කියලා. ඉතින් වීඩියෝ එක නම් ගොඩක් ලොකුයි. ඉතින් ලොකු වුණාට ලොකු දෙයක් මම ඕගොල්ලන්ත් එක්ක බෙදා ගන්න අදාවා. ඉතින් ගොඩක් ස්තුතියි මාත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. තවත් දිගට මාත් එක්ක රැඳී සිටින්න කියලා ඕගොල්ලන් ආරාධනා කරනවා. මගේ වීඩියෝ නරඹලා ෂෙයා කරන ඕගොල්ලන්ට බොහොම ස්තුතියි. ආයි ඉස්සරහට තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.